අද දිනේ මේ පින්වත් පිරිස විසින් ධර්ම දේශනාවට සම්බන්ධ වෙන්නේ සතිපට්ඨාන සූත්‍රය ඉගෙන ගන්නටයි. අපි මේ වෙන විට සතිපට්ඨාන සූත්‍ර දේශනාවේ කොටස් කිහිපයක් ඉගෙනගෙන තියෙනවා. දැන් මේ පින්වුතුන්ට පුළුවන්කමක් තියෙන්න ඕනේ මේ වෙනකොට සතිපට්ඨාන සූත්‍රයේ ඉරියාපත භාවනාව දක්වා මේ එන කොටස දක්වා පාලියෙන් කියවලා තමන්ට අර්ථය තේරුම් ගන්න හැකියාවක් තියෙන්නට ඕන. ඉතින් මෙවරත් අපි ඒ දහම් පත්‍රිකාවට අවශ්‍ය කරන ඒ දහම් සටහන අපි ඊමේල් මගින් යොමු කළා. ඉතින් මම හිතනවා තමන් ගාව ඒ පත්‍රිකාවන් ඇති කියලා මම හිතනවා. එතකොට අපිට ලේසි මේ අර්ථ ලියා ගන්න ඒ වගේම සජ්ජායනා කරන්නත් ඊටාම පහසු වෙනවා. ඉතින් මේ එකතු කරගන්න දහම් පත්‍රිකාවන් තමන්ට පුළුවන්කම තියෙනවා මේ සතිපට්ඨාන සූත්‍රය කියන ගොනුවකට එකතු කරගන්න, ෆයිල් එකකට එකතු කරගන්න. එතකොට ධර්මදේශන අවසන් වෙද්දී මුලින් ඉඳලා අගටම සතිපට්ඨාන සූත්‍රය තේරුම් ගැනීමේ හැකියාවක් තමන්ට තියෙනවා පාලියෙන් කියවලා වුණා. ඉතින් අපි ගියවර කතා කළේ අපි මේ වෙනකොට කතා කරපු දේ මම සාරාංශගත කරන්නම්. පළවෙනියම සතිපට්ඨාන සූත්‍රයේ මූලික හැඳින්වීම අපි ඉගෙන ගත්තා. මම මේ දේ කරුණු නැවත නැවත මතක් කරන්නේ මේ පින්වතුන්ට මේ වැදගත් කරුණු නැවත මතක හිටින්නයි. ඒ නිසා අපි පළවෙනි මූලික හැඳින්වීමේදී ඉගෙන ගත්තා බුදුරජාණන් වහන්සේ මේ සතිපට්ඨාන සූත්‍ර දේශනාව දේශනා කරන්න හේතුව මොකක්ද කියලා. එතකොට මේ සතිපට්ඨාන සූත්‍ර දේශනා කරද්දී බුදුරජාණන් වහන්සේ මේ සතර සතිපට්ඨානය අපි දන්නවා සතර සතිපට්ඨානේ කායානුපස්සනාව, වේදනානුපස්සනාව, චිත්තානුපස්සනාව සහ ධම්මානුපස්සනාව කියන මේ සතර සතිපට්ඨානයේ වඩන්න ඕනේ කොහොමද කියන කාරණා බුදුරජාණන් වහන්සේ පෙන්වලා දීලා තියෙනවා මූලික හැදින්වීම. අපි ඒකෙදී මූලික කරුණු කීපයක් අලුත් දේවල් කීපයක් ඉගෙන ගත්තා. මොනවද සතිපට්ඨානෙ වඩන්නේ කොහොමද? කායानुපස්සනාව වඩන්න කියලා තියෙන්නේ කොහොමද? ආතාපි සම්පජානෝ සතිමා විනේය ලෝකේ අවිජ්ජා දෝමනස්සං කියන මේ කරුණු හතර මුල් කරගෙනයි. එතකොට දැන් ඒ කියන්නේ හොඳ පැහැදිලිමක් තියෙනවා. එතකොට ආතාපි කියලා කියන්නේ කෙලස් තවන වීර්ය නේද? එතකොට අපි මේ සතිපට්ඨානෙ වඩන්නේ හුදෙක් සාමාන්‍ය ජීවිතේ මේ සිහිය දිනු කරගන්න විතරක් නෙමෙයි. ඒකට තවත් ක්‍රමවේද තියෙනවා කියලා අපි ඉගෙන ගත්තා. නමුත් මේ බුදුරජාණන් වහන්සේ සතිපට්ඨානෙ පාවිච්චි කරන්නේ මේ සංසාර දුකේ නිදහස් වෙන්න මාර්ගයක් විදියට. එතකොට මේ සංසාර දුකේ නිදහස් වෙන්න අපි මේ සතිපට්ඨානෙ ප්‍රොජෙක්ට් එක ගත්තී ඒ අතරතුර ප්‍රතිඵලයක් තමයි අපි ජීවත් වෙන ජීවිතයේ සතිය මනාවකට පවත්වා ගන්න පුළුවන්. ඉතින් ඒ කියන්නේ දෙලොවටම අපිට මේ යහපත පිණිස පවතින දෙයක්. එතකොට විශේෂයෙන් බුදුරජාණන් වහන්සේ මේ ආතාපි කියන කොටසෙන් පෙන්නන්නේ අපි වීරිය කරලා බොහොම ඉක්මනින් මේ කෙලෙස් තවන්න ඕනේ කියන කාරණාව තමයි පෙන්වන්නේ. කෙලෙස් තවන වීරියට කියන ආතාප. අපි ඒ ගැන වැඩි විස්තර කතා කරන්නේ. අපි ඉගෙන ගන්න නිසා සම්පජානෝ කියලා කියන්නේ මනා වැටහෙන නුවණ එක්ක සම්පජාන. එතකොට සතිමා කියලා කියන්නේ හොඳට එළඹගත් සිහිය තියන්නේ. මේ සතර සතිපට්ඨානේ එළඹගත් සිහිය සතිමා. ඊළඟ කරුණ තමයි අපි ඉගෙන ගත්තා විනේය ලෝකේ අවිජ්ජා දෝමනස්. ඒක සතිපට්ඨානේ මනාවකට වැඩෙන්න පටන් ගන්න කොතනදීද? විනේය ලෝකේ අවිජ්ජා දෝමනස්. විනය කියලා කියන්නේ දුරු කරලා දානවා. අවිජ්ජා කියලා කියන්නේ දැඩි ලෝභය සහ දෝමනස්. හිතේ ඇතින දෝමනස්. එතකොට අවිජ්ජාව සහ දෝමනස්ය දෙක දුරු වෙන්නේ සමාධියේදී කියලා අපි ඉගෙනගෙන තියෙනවා. අපි විශේෂයෙන් සතිපට්ඨානේ හැඳින්වීම ධර්මදේශනාවක් සම්පූර්ණයෙන්ම කළා. ඒක ඉගෙන ගත්තා නම් සතිපට්ඨානේ තියෙන ගැඹුරු භාවය හොඳට තේරුම් ගන්න පුළුවන්කම ලැබෙන්නේ නැති කොච්චර ගැඹීරද මේ සතිය පැවැත්වීම කියන එක කියලා. එතකොට එහෙනම් මේ කරුණු හතර අපි මූලික වශයෙන් ඉගෙන ගත්තා. මම වැඩි දුර ඒ ගැන විස්තර කරන්නේ තමන්ට පුළුවන් ඒ ධර්මදේශනා නැවත ශ්‍රවණය කරන්න. ඊළඟට අපි ඉගෙන ගත්ත ආනාපාන සති භාවනාව. සම්පූර්ණයෙන්ම ආනාපාන සතියේ සතිපට්ඨානයේ තියෙන විදිහට පුරුදු කරන්නේ කොහොමද? ප්‍රායෝගික වශයෙන් පුරුදු කරද්දී අපිට ඇති වෙන ගැටලු මොනවද? මුහුණ දෙන්න පුළුවන් දේවල් මොනවද කියලා අපි යම් පමණකට කතා කළා. ඊළඟ කාරණාව අපි ගිය වර ධර්ම දේශනාවේදී කතා කළේ ඉරියාපතේ. අපි කතා කළා මේ ඉරියාපතේ
කියලා කියන්නේ මේ ඉරියව් අපි පවත්වන විදිය ගැන හොඳට සිහිය පැවැත්වීම නේද? ඉරියාපත කියලා කියන්නේ ඉරියව් අපි කොහොමද පවත්වන්නේ ඉරියාපතිය කියන්නේ. අපි ඉරියාපතිය දක්වා එහෙනම් අපි හොඳට ඉගෙනගෙන තියෙනවා. ඒ නිසා අපි එහෙනම් දැන් පළවෙනියෙන් ඊළඟ ධර්ම දේශනාවට අපි යොමු වෙන්න කලින් අපි දැනට මේ ඉගෙනගත් කොටස දක්වා තියෙන කොටස අපි සජ්ජායනා කරලා බලමු. මම හිතනවා ඔබ ගාව ඇති කියලා මට ස්ක්‍රීන් එක ෂෙයා කරන්න පුළුවන්. හරියට ස්වාමීන් වහන්සේ බලන්න. හරි. මම හිතනවා මේ ස්ක්‍රීන් එක පේනව නේද කට්ටියට? ඔව් ස්වාමීන් වහන්සේ පේනවා. හොඳයි අපි මම හිතන මුල් ටික ඇති කියලා මේ පිංගුතුන් ගාව මට ඒ කොටස සම්පූර්ණ කොටස හොයාගන්න අමාරුයි. හරි. අපි සජ්ජායනා කරමු එහෙනම්. මාත් එක්ක එකටම සජ්ජායනා කරන්න. සාදු සාදු සාදු. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස මාත් එක්ක එකටම කියන්නේ එවං මේ සුතං ඒකං සමයං භගවා කුරුසු විහෙරති කම්මාස්ස ධම්මං නාම කුරුණං නිගමෝ තත්‍රකෝ භගවා බික්ඛු ආමන්තේසි බික්ඛවෝති බදන්තේති තේ බික්ඛු භගවතෝ පච්චස්සෝසුං භගවා ඒතද වෝච ඒකායනෝ අයං භික්ඛවේ මග්ගෝ සත්තානං විසුද්ධියා සෝක පරිද්දවානං සමතික්කමාය දුක්ඛ දෝමනස්සානං අත්තංගමාය ඥායස්ස අධිකමාය නිබ්බානස්ස සච්චි කිරියාය යදිදං චත්තාරෝ සතිපට්ඨානා කතමේ චත්තාරෝ ඉද භික්ඛවේ භික්ඛු කායේ කායානුපස්සී විහෙරති ආතාපි සම්පජානෝ සතිමා විනේය ලෝකේ අභිජ්ජා දෝමනස්සං වේදනාසු වේදනානුපස්සී විහෙරති ආතාපි සම්පජානෝ සතිමා විනේය ලෝකේ අභිජ්ජා දෝමනස්සං චිත්තේ චිත්තානුපස්සී විහෙරති ආතාපි සම්පජානෝ සතිමා විනේය ලෝකේ අභිජ්ජා දෝමනස්සං ධම්මේසු ධම්මානුපස්සී විහෙරති ආතාපි සම්පජානෝ සතිමා විනේය ලෝකේ අභිජ්ජා දෝමනස්සං
දැන් ඒ කොටස මම හිතනවා පාලියෙන් අපි සජ්ජායනා කරද්දී පුළුවන් නැති කියලා. මට අනිත් කොටස මම සේව් කරපු තැන හොයාගන්න දැන් අමාරුයි. මේ අපි එහෙනම් අද දිනේ අපි ලබන පාරට ඉතුරු ටික අපි සජ්ජායනා කරමු. කමක් නැහැ. අපි දැනට එහෙනම් පොඩ්ඩක් බලමු මේ ගියවර අපි කතා කර ඉරියාපතේ ගැන. හරි. ඉරියාපත කොටස තියෙනවා හොයාගන්න පුළුවන්. අපි මේකේ ඉරියාපතේදී අපි කතා කළේ අපි කිව්වා ඉරියව් පිළිබඳව අපි සිහිය පැවැත්වීම ගැනයි අපි කතා කරේ. එතකොට මේකෙදී අපි සඳහන් කළා බුදුරජාණන් වහන්සේ අපිට මේ සරලවම පෙන්නනවා පුනච පරම් භික්කවේ භික්ඛු ගච්ඡන්තෝ වා ගච්ඡාමිති පජා නේද? යද්දි යන බව දැනගන්න සරලව. තිතෝ වා තිතෝම් හීති පජානාති. ඉද්දි ඉන්න බව දැනගන්න. නිසින්නෝ වා නිසින්නෝම් හීති පජානාති. ඉඳගෙන ඉද්දි ඉඳගෙන ඉන්නේ යයි මනාකොට දැනගන්න. සයානෝ වා සයානෝම් හීති පජානාති. ඇලවෙලා ඉද්දි නිදාගෙන ඉද්දි එයා දැනගන්නවා මම දැන් ඇලවෙලා ඉන්නේ. යතා යතාවා පනස්සකායෝ පනිහිතෝ හෝති යම් යම් විදිහට මේ කය පවත්වන්නේ තථා තථානම් පජානාති. ඒ විදිහට එයා දැනගන්න. එතකොට තමයි මේක තමයි සරලම හැඳින්වීම මහා මේ ඉරියාපත බව. එතකොට මම සඳහන් කළා අපි මේක ප්‍රායෝගිකව කොහොමද පුරුදු කරන්නේ කියලා. සරලවම Tamanගේ කය දෙසට Tamanගේ හිත යොමු කරලා Tamanට පුළුවන් මේක මේ Taman යද්දි යන බව දැනගන්න. දැන් මේ පින්වතුන් කල්පනා කරලා බැලුවොත් දැන් මේ ඉඳගෙන ඉන්නවනේ දැන් මේ පින්වතුන් දැන් මේ වෙලාවේ. එතකොට සරලවම තමන්ගේ දෙසට තමන්ගේ හිත දැන් යොමු කරන්න. තමන්ගේ හිත යොමු කළාට පස්සේ තමන්ට දැනෙනවා තමන් කොහොමද දැන් මෙතන වාඩි වෙලා ඉන්නේ කියලා නේද? අපි අමුතුවෙන් හිතන්න දෙයක් නැහැ. අපිට තමන්ගේ පැත්තට තමන්ගේ හිත ඇදලා ගද්දිම මොකද වෙන්නේ? තමන්ට දැනෙනවා දැන් තමන්ගේ ශරීරේ ඉස්මුදෙන් ඉඳලා යටිපතුල දක්වාම කොහොමද අපේ ඉරියව්ව තියෙන්නේ කියලා. එතකොට අපිට මේ මම සඳහන් කළා මෙතන වැදගත්ම දේ තමයි අපිට මේ ඉඳන් ඉන්න බව දැනෙන්නේ අත්දැකීමක් එක්ක. කයේ අපි විශේෂයෙන්ම මෙතනදී වැදගත් වෙන්නේ මේ අපිට මේ ශරීරයේ අපි වාඩි වෙලා ඉන්නවා කියලා අපිට දැනෙන්නේ කොහොමද? කායික ස්පර්ශ නිසා නේද? කයෙන් ඇතිවෙන ස්පර්ශය නිසා අපිට තේරෙනවා දැන් අපි අපේ කයක් අපිට පවතින බව. ඒ නිසා මේ සතිය පවත්තද්දී අපිට මේ විදර්ශනාව කරා යද්දී මම සඳහන් කළා එදා වැදගත්ම තැන තමයි අපිට තේරුම් ගන්න. අපේ මේ ආත්මවිදීම අපි ආත්මවිදින්නේ අපි පංච උපාදානස්කන්ධය කියන එක හැදෙන්නේ පංච උපාදානස්කන්ධයක් පවතිනවා කියලා අපිට තේරුම් ගන්න පුළුවන් ඉන්නේ මේ ස්පර්ශය එක්කයි. ස්පර්ශයේ මූලික තැනක් ගන්නවා මේ පංච උපාදානස්කන්ධය අපිට තේරුම් ගන්න. අපි ඉස්සරහට පංච උපාදානස්කන්ධය ගැන කතා කරනවා. ඉතින් ඒ නිසා මම සඳහන් කළා මේ එතකොට මේ ඉරියාපතේදී සරලවම වෙන කිසි දෙයක් කරන්න නැහැ. කරන්න තියෙන එකම දේ තමයි තමන්ගේ කායික ඉරියව් කෙසේද පවතින්නේ කියලා අපි දෙස බලාගෙන ඉන්න එකයි. මම මේක කිව්වා මේ පිටින් කෙනෙක් ඉඳගෙන තමන් දෙස බලනවා වගේ තමන්ගේ හිතින් තමන් පිටින් ඉන්නවා වගේ තමන් දෙස බලන්න පුරුදු වෙන්න. එතකොට අපිට තේරෙන්න පටන් ගන්නවා අපේ ඉරියව් කොහොමද තියෙන්නේ කියලා. ඒකට මම කිව්වා මේ ප්‍රායෝගික වශයෙන් අපි එහෙනම් පුරුදු කරද්දී ගෙදර දොරේ ඉද්දී උනත් අපි නැත්තම් සක්මනකට භාවනා කරන්න සක්මන් භාවනා කරන්න පුරුදු වුණා කියලා කියන්නේ. එතකොට ගිහිල්ලා මම සක්මන් භාවනා කරන හැටි කියලා අසරලව. ගිහිල්ලා සරලවම Taman හිටගත්තාම Tamanගේ පැත්තට සම්පූර්ණයෙන්ම හිත යොමු කරනවා. මේක කරන්න මේ ප්‍රායෝගික වශයෙන් මූලික වශයෙන් ආරම්භයක් වශයෙන් කරන්න තියෙන හොඳම දෙයක් තමයි අපේ මේ හිස් මුදුනේ ඉඳලා යටිපතුල දක්වා අපේ කය පවතින්නේ කොහොමද කියලා අපි පොඩ්ඩක් හිතින් යොමු කරනවා. මම සමහරක් අවස්ථාවල භාවනා කරද්දී මේ පිටුතුන් මතක ඇති
තමන්ගේ කයට හිත යොමු කරන්න කියලා මම කියනවා දැන් හිස් මුදුන මුහුණ ඊළඟට උරහිස් ඊළඟට පපුව ප්‍රදේශයේ ආත්ම ඕම කියලා මම යටිපතුල දක්වාම හිත අරගෙන යවනවා. ඒක මම කරන්නේ අර gedara dora විසිරලා තියෙන හිත මේකට අපි ඈදලා ගන්න තමයි ඒක කරන්නේ. ඊට පස්සේ යටිපතුල ඉඳලා ආයි හිස් මුදුන දක්වා අපිට පුළුවන් ටිකක් බලන්න. එතකොට යම් කිසි විදියකට හිත වික්ෂිප්ත වෙලා තියෙනවා. භාවනාව ආරම්භ කරද්දී අපිට පුළුවන්කම තියෙනවා. හරි දැන් මම භාවනා කරන කෙනෙක්. මගේ දැන් හිතට මම අරගෙන තියෙන කියන පණිවිඩය අපිට හිතට දෙන්න. එතකොට එහෙම අපි ටික කයට කෙරෙහි හිත පිහිට ගත්තට පස්සේ අපිට දැන් තේරෙනවා හිතගෙන ඉන්න බව. එතකොට කිසි දෙයක් මං හිතගෙන ඉන්නවා කියලා හිතන්නේ සම්පූර්ණයෙන්ම සිහිය තමන්ගේ පැත්තට යොමු කරගෙන ඉන්න. ඊට පස්සේ අපිට හිතනවා හරි දැන් මං ඉස්සරහට ගමන් කරන්න. එතකොට ගමන් කරද්දී සම්පූර්ණයෙන්ම තමන්ගේ හිත තමන්ගේ පැත්තට තියාගෙන ඉන්නවා. හරියට අපි කණ්ණාඩියක් ඉස්සරහට ගියහම අපිට හැම දෙයක්ම පේනවනේ. ඒ වගේ මේ කය කෙරෙහිම අපි හිත පිහිටවගෙන ඉන්නවා ගමන් කරද්දී දැන් ගමන් කරන බව දන්න නේද? අපි දැන් එහාට මෙහාට යද්දී මම දැන් යනවා කියා අපි හිතලා යන්නේ නේද? එහෙම විශේෂයෙන් අමුතුවෙන් හිතන්න යන්නේ නැහැ අපි යනවා කියලා නේද? ඒ වගේ විශේෂයෙන් අපි යනවා කියලා හිතන්න ඕනේ නැහැ. සරලවම තමයි යන බව දැනගෙන මේ කායික ඉරියව් කෙරෙහි සම්පූර්ණයෙන්ම අපි අවධානය යොමු කරනවා. එතකොට අපිට තේරෙනවා අතපය හෙල්ලෙන හැටි, කකුල් හෙල්ලෙන හැටි, යටිපතුල් වදින හැටි මේ හැම එකක්ම අපිට දැනෙන්න පටන් ගන්නවා. එතකොට අපි හුදෙක් ඒ ස්පර්ශයන් කෙරෙහි හිත යොමු කරන්නේ අපි යොමු කරන්නේ මෙතනදී සම්පූර්ණයෙන්ම කායික ඉරියව් කෙරෙහි විතරයි. ඒක තමයි ආරම්භය මේක. එතකොට ඉස්සරහට යද්දි මම දැන් යන බව දැනගන්නවා සම්පූර්ණයෙන්ම සිත කය කෙරෙහි යොමු කරලා අපි ඉස්සරහට යනවා. ගිහිල්ලා අපිට යම් මොහොතක හිතෙනවා දැන් හරි. දැන් ගිය ප්‍රමාණය ඇති කියලා හිතනවා අපි නතර වෙනවා නේද? එතකොට එයා දැනගන්නවා මම දැන් නතර වුණා කියලා. ඊට පස්සේ අපි හැරෙනවා. හැරෙන බව දැනගන්නවා. ඊට පස්සේ ආයෙත් අනිත් පැත්තට අපි ගමන් කරනවා. එතකොට මේ විදිහට මේ සරලවම මේක පුරුදු කරද්දී ටික කාලයක් යද්දී Tamanටම තේරෙනවා. Tamanගේ හිත මේ කය කෙරෙහි තියෙන ඉරියව් කෙරෙහිම හිත පිහිටන බවක් Tamanට දැනෙන්න පටන් ගන්නවා. ඉතින් මේක අපි විශේෂ උත්සාහයක් අරන් පුරුදු කරන්න ඕනේ. මොකද අපේ කායික ඉරියව් අපි නිතරම කරන්නේ ගණන් ගන්නේ නැතු. අපි වැඩි අවධානයක් යොමු නොකර සිහියෙන් නෙමෙයි සතියෙන් නෙමෙයි අපි කරන්නේ. ඒ නිසා අපිට මේ ගමන් කරද්දී පවා අපි කරන්නේ බොහෝ දේවල් කලවම් කරගෙන තමයි අපි කරන්නේ. එතකොට හිත වෙන තැන් වලට යවා තමන්ගේ ඉරියව්වත් කරනවා, හිත පිටත් යනවා. එතකොට හිත බොහොම අසංවර වෙලා තමයි එතන තියෙන්නේ. නමුත් මේ ඉරියාපතේ හොඳට පුරුදු වෙද්දී මොකද වෙන්නේ? අර බාහිර අරමුණු කෙරෙහි හිත යන්නේ නැතුව කෙලීම තමන් පවත්වන ඉරියව් කෙරෙහිම හිත පවතින්න පටන් ගන්නවා. ඒක තමයි මෙතන වෙන්න ඕනේ සරලම දෙය. ඊළඟට වැරදි දෙයක් තමයි භාවනා කරද්දී සමහරක් භාවනා ක්‍රමවල තියෙනවා. අපි ගමන් කරද්දී යනවා කියලා හිතන්නේ කියලා. එතකොට මේකේ මෙහෙම බුදුරජාණන් වහන්සේ මෙතන මේ හොඳටම අපි මේ දැන් පාලියෙන් ඉගෙන ගන්නවානේ. මෙතන තියෙන වචනේ තමයි පජානාති නේද? විතක්කේති නෙමෙයි නේද? තිතෝවා තිතොම් හේති විතක්ක කරනවා කියන්නේ මේ වචනේ තියෙන පජානාති. එතකොට ඒ කියන්නේ නුවණින් දැනගන්නවා නේද? ඒ නිසා සරලවම නුවණින් දැනගන්න. ඊළඟට ඉරියාපතේ පුරුදු කරද්දී ඊළඟ කරුණ තමයි අලුත් ඒවා මේකට එකතු කරන්න යන්න එපා. දැන් අලුත් ඒවා එකතු කරන්න යන්න එපා කියන්නේ සමහරක් අය හිතනවා බලනවා දැන් මේ කායික ඉරියව්ව වෙන්නේ කොහොමද? දැන් ඕම් මම චේතනාවක් පහල කළා. චේතනාවක් පහල කරලා තමයි දැන් ඕම් මගේ අභ්‍යන්තරේ වායෝ ධාතුව ක්‍රියාත්මක වුණා. දැන් ඕම් අත ඉස්සරහට වායෝ ධාතුව තල්ලු කරලා ඕම් මගේ මුළු ශරීරයේ වායෝ ධාතුවෙන් තල්ලු කළ නිසා මම ඉස්සරහට ගියා නේද? එච්චර දුරක් යන්න අවශ්‍ය නැහැ. බුදුරජාණන් වහන්සේගේ සරලවම මෙතන කියලා තියෙන්නේ මොකද්ද? ගච්ඡන්තෝවා ගච්ඡාමිති පජානාති. හරි. එතකොට යද්දී යන බව විතරක් දැනගත්තාම ඇති. එතකොට අපිට අවශ්‍ය වෙන්නේ නැහැ භෞතිකව මේ ශාරීරියේ කොහොමද ක්‍රියාකාරී වෙන්නේ, ඇතුලේ වැඩ කැලි මොනවද වෙන්නේ කියලා. ඒක නෙමෙයි මෙතන බලාපොරොත්තු වෙන්නේ. ඒ නිසා මෙතන බලාපොරොත්තු වෙන්නේ අපි සතිය දිනු කිරීම. ඒ නිසා මේ අපිට අවශ්‍ය වෙන්නේ මෙතන තියෙන යථාර්ථය දකින්න. ඒ නිසා අපිට මේක හොඳටම ඇති.
ඒ නිසා මේක පුරුදු කරන්න. පුරුදු කරද්දී Tamanටම යම් කිසි දවසක තේරෙනවා තමන්ගේ හිත අභ්‍යන්තරයට බැස ගන්න බව. ඒක හරියට මම පුංචි උපමාවක් කියන්න. බුදුරජාණන් වහන්සේගේ ධර්මයෙන් මේ පින්වතුන් අර අහලා ඇතිනේ මේ හරකගේ උපමාව නේද? හරක් රෑනක් ඉන්නේ. මේ හරක් රෑන මේ කුඹුරු කරන කාලෙට මොකද කරන්නේ? හරක් රෑන් වලින් මේ ගොපල්ලට මොකද වෙන්නේ? මේ කුඹුරු බේර ගන්න. මේ කිරි අස්වැන්න කිරි වදින කාලෙට. බැරි වෙලාවවත් ගොපල්ලට මේක බලා ගන්න බැරි වුණොත් මොකද වෙන්නේ? හරියට රැක ගන්න බැරි වුණොත් අර හරක් රෑන මොකද කරන්නේ? අර ගොයමට වැදිලා මොකද කරන්නේ? ඇති වෙන්න කනවා. ඒ නිසා මොකද කරන්නේ? මේ හරක් දමනය කරද්දී මේ ගොයන් තියෙන කාලෙට මොකද කරන්නේ? හරක් අහසයිනේ මේ ගොයමට ගොපල්ල අහක බලන් ඉන්න වෙලාවක් බලලා මොකද කරන්නේ? හරක පයින්නවා ගොයම. ගොයමට පැනිලා ඇති වෙන්න මේ කනවා. එතකොට මේක ගොපල්ල දැනගත්ත හැටි මොකද කරන්නේ? ගොපල්ල මොකද කරන්නේ? අර ගොයමට පැන්න හරකව අල්ලගෙන මොකද කරන්නේ? අර ඔළුවේ තියෙන ඔළුවට තොණ්ඩු මේ නාස් පොල්ලෙන් අල්ලලා ඔළුවේ දානවා මේ අන් දෙක අල්ලලා තොණ්ඩුවක් දාලා අල්ලගන්න. අල්ලලා මොකද කරන්නේ? හොඳ කෙවිතක් අරගෙන හැම යනකම්ම මේ හරකට තලනවා. මේ ගොයන් කාපු එක මතක මේ ගොයන් කාපු එක වැරද්දක් කියලා මතක හිටිනකම්ම තලනවා. තලලා හොඳටම තලලා මොකද කරන්නේ? හරකම අතාරිනවා. ඇතෑරියට පස්සේ හරක යනවා. හරකට මේක මතක හිටින්නේ නැහැ. දෙවෙනි දවසෙත් මොකද කරන්නේ? ගොයමට තියෙන ආසාවට ආයෙත් අර කුඹුරට පයින්. පැනලා ආයෙ ගොයන් කනවා. ඊට පස්සේ මොකද කරන්නේ? ගොපල්ලා දෙවෙනි පාරත් මොකද කරන්නේ? හරකව නාස්පුඩු ලණුවට දාලා අන් දෙකකින් අල්ලලා ගැටේ දාලා හොඳටම තලනවා. තලලා අතාරින්න. ඒකත් හරියන්නේ නැහැ. හරක දමනය වෙනකම් මොකද කරන්නේ? තුන්වෙනි පාරටත් මොකද කරන්නේ? ගොයමට පැන්න ගමන් අල්ලගෙන හරකට කෙවිතෙන් තලලා ඒ පාර හොඳටම තලනවා. ආයි අමතක නොවෙන්නම තලනවා අර කෙවිතෙන්. තල්ලා අතාරිනවා කියන්නේ. හැබැයි මේ විදිහට ගුටි කාපු හරකෙක් ගොපල්ලෙක්ගෙන් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. කැලේකට ගියත් අර ගුටි මතක තියෙනකම් මොකද කරනවා කියන්නේ? එක තැන හිටගෙන ඉන්නවා මේ හරක. අර බයට එක තැන හිටන් ඉන්නවා. ඇත්තටම එහෙම මම දැකලා තියෙනවා මේ ගම්මාන හරක් තෙල්වට පස්සේ කැලේට වෙලා එක තැන ඉන්නවා. බොහෝ වෙලාවක් එක තැන ඉන්නවා අර ගුටි කාපුව මතක තියෙන. ඉතින් ඒ වගේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ අපේ හිතත් අන්නේ අපේ මේ හිතත් මේ විසිරෙන හිතත් මොකද කරන්නේ? ගරහන්න ඕනේ මේ හිතට. ගරහලා අපි මේක සංවර කරන්න. හැබැයි යම් මොහොතක මේ හිත මොකද වෙන්නේ කියන බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ අභ්‍යන්තරයට බැස ගන්න මොහොතක් එනවා. ඒ කියන්නේ අපේ හිත හොඳට මේ අභ්‍යන්තරයට සතිය පිහිටන මොහොතක් එනවා. මේ විදිහට අපි හිත හොඳට පාලනය කරන්න පුළුවන්. ඒ නිසා අපි අර ගොපල්ලා වගේ මොකද කරන්නේ? අපේ හිත දෙසත් අපි බල මොකද කරන්නේ? අපේ හිතට අපි තරවටු කරන්න ඕන. නේද? තරවටු කරන්නට ඕන. තරවටු කරනවා කියන්නේ දත් මිටි කාගෙන තරවටු කරන්න බෑනේ හිතත් එක්ක නේද? අපි එහෙනම් තරවටු කරන්නේ කොහොමද? අපි මේ කෙලෙස් හොඳට තේරුම් අරගෙන අපේ හිතේ විසිරීම තේරුම් අරගෙන හිත කෙරෙහි අපි ලැජ්ජා වෙවි මොකද කරන්නේ? මේ ඉරියව් කෙරෙහිම සතිය පවත්වනවා. සතිය පවත්තන්න පළවෙනි පාඩ කරද්දි ගොඩාක් අමාරුයි වගේ දැනෙන්න පුළුවන් නේද? හරකට පළවෙනි පාර ගෙවුවට අමතක වෙන්නේ නැහැ. ඒ වගේ හිතට පළවෙනි පාර තරවටු කළා කියලා අමතක වෙන්නේ නැහැ. ඉතින් ඒ නිසා දෙවෙනි පාරත් මොකද කරන්න ඕනේ? අත නොහැර දෙවෙනි පාරත් කරන්න. තුන්වෙනි පාරත් කරන්න ඕනේ. හතරවෙනි පාරත් කරන්න. මෙහෙම කරද්දී යම්කිසි මොහොතක් එනවා අපේ අභ්‍යන්තරයට හිත බැස ගන්න වෙලාව. එතකොට අපි හිත කය කෙරෙහි පවත්තන සැනින් තමන්ගේ ඉරියව්ව තේරෙන්න පටන් ගන්නවා. මොකද්ද? ගච්ඡන්තෝවා ගච්ඡාමිති කියන එක හොඳට තමන්ගේ අභ්‍යන්තරයේ හිත පිහිටලා තියෙන බව තමන්ට තේරෙනවා. එතකොට යාට තේරෙනවා යද්දි යන බව, ඉද්දි ඉන්න බව, ඉඳගද්දි ඉඳ ගන්න බව, හිටගද්දි හිට ගන්න බව
යාට හොඳට තේරෙන්න පටන් ගන්නවා හරියට අර මේ කැමරාවකට අහු වුණා වගේ. ඒ කැමරාවකට ඕනම දෙයක් අහු වෙනවනේ කැමරාවක් ගහලා තියෙන්නේ ඉස්සරහින් යන ඕන එකක් අහු වෙනවනේ. අත නොහැරෙන දෙයක් නැහැ. ඒ වගේ අපේ මේ කය කෙරෙහි හිත පිහිටව ගත්තට පස්සේ අභ්‍යන්තරේ හිත වැස ගත්තට පස්සේ මොකද වෙන්නේ? අභ්‍යන්තරයේම හිත පිහිටන පටන් ගන්නවා. මේ වෙලාවේදී කයට ඇති වෙනවා ලොකු හිත විසිරිච්ච එක සංවර වෙන මොකද වෙන්නේ? කයට සැහැල්ලු වෙනවා. හිතටත් සැහැල්ලු වෙනවා. මොකද අපේ හිත ගොඩාක් විසිරලා තියෙද්දි අපි ලොකු පීඩනයක ඉන්නේ අපිට තේරෙන්නේ නැති. අපේ හිත නිදිමතින් අලසකමින් බැටකද්දි ලොකු පීඩනයක අපි. එතකොට අපේ මේ කයට සතුට සැහැල්ලුව නැතුනම පීඩනකින් අපි. හැබැයි මේ සතිය පිහිටන්න අපිට මේ ඉරියව්වක සතිය පිහිටන්න අර සමාධියට කිට්ටු වෙන්න මොකද වෙන්නේ? අපේ හිත සංවර වෙන්න අපේ මේ කායික සැහැල්ලුවක් කියන්නේ. ඒකට අපි කිව්වා කාය පස්සද්ධිය. නේද? ඒ වගේම හිතට එනවා චිත්ත පස්සද්ධිය. මේක ක්‍රමානුකූලව ටික ටික වැඩෙනවා. දැන් ඔබ ගච්ඡන්තෝවා ගච්ඡාමිති මේ ඉරියාපත කෙරෙහි පුරුදු කරන්න පළවෙනි දවසේ පොඩ්ඩක් පුරුදු කරන්නකෝ. ඊට දෙවෙනි දවසේ පුරුදු කරලා තමන්ට තේරෙනවා මම පොඩ්ඩක් අඩියක් ඉස්සරහට තියනවා කියලා. ඒ නිසා තමන්ගේ මේ හිත හොඳට තේරුම් ගන්න හැම මොහොතෙම මේ ඉරියව් කරද්දී. හිත තේරුම් ගන්න අපි උත්සාහ කරද්දී අපිට තේරෙනවා අපේ හිත ටික ටික හරි වැඩෙනවා. හැමෝටම වේගෙන් වැඩෙන්නේ නැහැ. සමහර කයට හරි හිමින් වැඩෙනවා. සමහර කයට වේගෙන් වැඩෙනවා. සමහර කයට එක දවසින් කරද්දී මොකද වෙන්නේ? සමාධිය එනවා. ඉතින් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ විදිහට ඇති වෙන සමාධිය චිරස්ථායි. චිරස්ථායි කියලා කියන්නේ මෙයා හරිම ශක්තිමත්. මේ විදිහට ඇති වෙන සමාධිය. මේ බුදුරජාණන් වහන්සේ විශේෂයෙන් පෙන්වන මේ සක්මණෙන් ඇති වෙන සමාධිය හරිම ප්‍රබලයි කියලා. හරිම ප්‍රබලයි. ඉතින් ඒ නිසා මේ අනිත් ඉරියව්වලත් එහෙමයි. එතකොට ඊළඟ කරුණ තමයි පළවෙනිදී අපි මේ සමාධිය ඇති වෙද්දී ඊළඟ කරුණ තමයි අපි දැන් පළවෙනියෙන් පොඩ්ඩක් වැඩිපුර ගච්ඡන් මේ ඉරියව් පවත්තන එකේ සිහිය පවත්තන එකේ ටිකක් වෙහෙසක් වෙනවා. වෙහෙස එනවා. සමාධියට කිට්ටු වෙන මොකද වෙන්නේ? අර වෙහෙස නැති වෙනවා. වෙහෙස නැති වෙනවා. ප්‍රීතිය සැහැල්ලුවත් එක්ක මේ වෙහෙස නැහැ. අපිට ඕනනම් සක්මනේ ඉන්න ඕන තරම් වෙලා සක්මනේ ඉන්න පුළුවන්. අපි සමහරක් වෙලාවට පැයක් විනාඩි 5ක් සක්මන් කරන්න යනවා කියලා හිතන්නකෝ. මට පුළුවන් 5යි කියලා හිතන්නකෝ. නමුත් අපි ගිහිල්ලා විනාඩි 5ක් සක්මන් කරනවා කියලා අපි හිතාගෙන ගියා වුණාට සමහරක් වෙලාවට අපේ හිතේ තියෙන අර කායික සැහැල්ලුව මානසික සැහැල්ලුව නිසා සමහරක් වෙලාවට Tamanට විනාඩි 30ක් සක්මන් කළාට Tamanට දැනෙන්නේ මොන වගේ? විනාඩි 5ක් සක්මන් කළා වගේ දැනෙන්න පටන් ගන්නවා. සමහරක් වෙලාවට පැයක් සක්මන් කරනවා විනාඩි 5ක් වගේ යාට. වෙහසක් නැහැ. ඉරියව් කෙරෙහි සිහිය පවත්වනවා gedara dora වැඩ කරද්දී. යාට මේ වුණා වගේ තමයි යාට දැනෙන්නේ. මොකද ඒ කායික සහ මානසික සැහැල්ලුවත් එක්ක සමාධියත් එක්ක ඒක තමයි ඇති වෙන්නේ. ඊළඟට මේකත් එක්ක මම දැන් යනවා මේ ඊළඟ කොටසට සති සම්පජාඤ්ඤය. මේ ඉරියාපතයත් එක්ක ඊළඟට සම්බන්ධ තැන තමයි සති සම්පජාඤ්ඤය. මේ ඉරියාපතයත් එක්කම හරි සම්බන්ධයි සති සම්පජාඤ්ඤය කියන එක. සාමිනාස ස්ක්‍රීන් එක සාමිනාස ෂෙයා වෙන්නේ. ෂෙයා වෙන්නේ. පරණ එකමයි තියෙන්නේ. ඉස්සෙල් සතිපට්ඨාන. සිලෙක්ට් වෙලා නැහැ මම හිතන්නේ. කලින් එක නේද දැන් පේන්න තාමනේ. ඔව් දැන් තියෙන කායනුපස්සන. මම දැන් ආයෙ දෙන්න වෙයි සාමිනාසට මම හිතන්නේ. සම්බන්ධ බලන්න. හරි. ටක්. දැන් පේනවනේ? හරි සාමිනාස. හරි. දැන් ඊළඟට මේ ඉරියාපතයත් එක්ක සම්බන්ධ කොටස තමයි මේ සති සම්පජාඤ්ඤය. දැන් අපි මේ ඉරියාපතේ ඔය විදිහට කරලා මේ දෙක වෙන් කරන්න බෑ මේ ඉරියාපතය සහ මේ සති සම්පජාඤ්ඤය කියන්නේ. ඉරියාපතේ දිනුවේදී සති සම්පජාඤ්ඤයත්
નિરાයාසයෙන්ම වැඩෙන්න පටන් ගන්නවා. ඊළඟ මේක හරියට ඉරියාපතේම ඉහළ මට්ටමක් වගේ සති සම්පජාඤ්ඤය කියලා කියනවා. මෙතනදී මොකද්ද මේ අපි මුලින්ම තේරුම් ගමු. සති සම්පජාඤ්ඤය නේද? සතියක් තියෙනවා මෙතන. සම්පජාඤ්ඤය කියන්නේ හොඳ මනා නුවණ. මනා නුවණ. එතකොට සතියේ සහ හොඳ වැටහෙන නුවණ එක එකතු වෙලා තමයි ප්‍රඥාවත් එක්ක එකතු වෙලා තමයි මෙතන තියෙන්නේ. ඒ කියන්නේ මෙයාට දැන් ඉරියව් ඊටාම සියුම් විදිහට බලන්න පුළුවන් හැකියාවක් ලැබෙනවා මේ සති සම්පජාඤ්ඤය පුරුදු කරද්දී. එතකොට අපි එහෙනම් බලමු මේ සති සම්පජාඤ්ඤයේ පාළි කොටස කොහොමද තියෙන්නේ කියලා. අපි පුනච පරම් භික්කවේ භික්ඛු අභික්ඛන්තේ පටික්ඛන්තේ සම්පජානකාරී හෝති. අපි ඉගෙන ගත්ත පුනච පරම් භික්ඛ කියන්නේ අපි නැවතත් එකක් කියනවා කියන එක පින්වත් මහණෙනි ඊළඟ භාවනාව ගැන කියන්නම් කියන එකයි කියන්නේ. අභික්ඛන්තේ කියලා කියන්නේ මෙතන ගච්ඡන්තෝ මේ දැන් අපි යනවා කියන එක අපි තව දුරටත් විග්‍රහ කරගත්තොත් මොකද්ද? ඉස්සරහට යන්නත් පුළුවන් පිටිපස්සට එන්න පුළුවන් නේද? එතකොට මේක කියන්නේ අභික්ඛන්ත කියලා කියන්නේ මොකද්ද? ඉස්සරහට යන්න. අභික්ඛන්ත කියන්නේ ඉස්සරහට යන්න එකට. ඒක ලියා ගන්න පුළුවන් මේ කොලය තියෙනවා නම්. අභික්ඛන්ත කියලා කියන්නේ ඉස්සරහට යන්න. පටික්ඛන්ත කියලා කියන්නේ පිටිපස්සට එන්න. එතකොට මේකේ මොකක්ද අර්ථය? අභික්ඛන්තේ ඉස්සරහට යද්දි පිටිපස්සට එද්දි සම්පජානකාරී හොති. අන්න මෙතන තියෙන මොකද්ද? පජානාති නෙමෙයි. මොකද්ද? සම්පජාන. අන්න නුවණත් එක්ක දැන් හොඳට දැන් නුවණත් එක්කයි වැඩ කරන්නේ මේක නේද? ඥානයත් එක්ක දැන් වැඩ කරනවා. හොඳට දැන් මෙයාලා අර හොඳට දැන් සතිය වැඩ කරනවා. ඒක තමයි කියන්නේ අභික්ඛන්ත පටික්ඛන්ත කියන ඉස්සරහට යනවා පිටිපස්සට. එතකොට මේකේ අර්ථය තමයි පින්වත් මම තව එකක් කියන්නම්. මේ භික්ෂුව ඉස්සරහට යද්දි පිටිපස්සට එද්දිත් මන සිහිනුවණින් යුක්ත වූයේ වෙයි. හෝති කියන්නේ වෙයි කියන එක. ඊළඟ දෙවෙනියට උන්වහන්සේ පෙන්නනවා ආලෝකිතේ විලෝකිතේ සම්පජානකාරී හෝති. මේ ආලෝකිත කියලා කියන්නේ ඉස්සරහා බලද්දි. ආලෝකන ඉස්සරහට බලද්දි. විලෝකිත කියලා කියන්නේ පිටිපස්ස බලද්දි. ඒ කියන්නේ වටපිට බලද්දි මෙයා මොකද කරන්නේ? සිහිනුවණ තියෙනවා. දැන් අපි අර පොඩි ඉරියව් වලටත් දැන් මෙතන බුදුරජාණන් වහන්සේ ඉස්සරහට යනවා නේද? ආලෝකිත කියලා කියන්නේ ඉස්සරහා බලද්දි, විලෝකිත කියලා කියන්නේ පිටිපස්ස බලද්දි. සම්පජානකාරී නුවණින් යුක්ත වූයේ වේ. සම්මිජ්ජිතේ පසාරිතේ සම්පජානකාරී හොත්. සම්මිජ්ජිතේ කියලා කියන්නේ අත අකුලවද්දි. පසාරිතේ කියලා කියන්නේ අත දිග හරි. අර ප්‍රසාරණය කරනවා කියලා කියන්නේ අපි අන්න ඒක අත දිග හරි. සම්මිජ්ජ අත අකුලවද්දි දිග හරි. ඒතර අකුලවනවා දිග හරි. එතකොට දැන් අපි පොඩි ඉරියව් වලට යනවා. සම්පජානකාරී නුවණින් යුක්ත වූයේ වේ. සංඝාටි පත්ත චීවර ධාරණ සම්පජානකාරී. දැන් මේක මේ භික්ෂුන් වහන්සේලා මුල් කරගෙන මෙතන මේ භික්ෂුන් වහන්සේලාට මෙතන කියන්නේ. ඒ නිසා උන්වහන්සේලාගේ එදිනදා ජීවිතය කරණියත් වෙනවා. සංඝාටි කියලා කියන්නේ දෙපට සිවුර නේද? දෙපට සිවුරු සංඝාටි පත්ත කියලා කියන්නේ පාත්‍රය. චීවර තවත් අර සිවුරු තියන අන්දන සිවුරු තනිපට සිවුරු ධාරණි. මේ එතකොට සංඝාටේ දෙපට සිවුරු පාත්‍ර සිවුරු දරද්දි ධාරණය කියලා කියන්නේ දරනවා. එතකොට දෙපට සිවුර පාත්‍රයේ සිවුරු දරද්දි ඒ කියන්නේ සිවුරු පරිභෝග කරද්දි සම්පජානකාරී හොති. හරීම සීනුවණින් තමයි මෙතන කරන්නේ. එතකොට අතහරින්නේ නැහැ හැම එක ඉරියව්වක්. එතකොට මෙතන මම හිතන්නේ තේරෙනවා මේ කොටසක් තේරෙන්නේ නැත්නම් ලියාගෙන බැරිවෙනවා නම් නැවත මට කියන්න. ඊළඟට අසිතේ කියලා කියන්නේ ආහාර ගන්න. අසිත කියලා කියන්නේ ආහාර වලට කියනවා. අසිතේ කියලා කියන්නේ ආහාර ගනි. පීතේ කියන්නේ මොන හරි බොද්දි. කායිතේ කියන්නේ අපි හපල කන්නේ නේද? එතකොට අර කැබලි කරලා කන්නේ. කැබලි කරලා ගන්න ආහාර ගද්දි කායිත. සායිතේ කියලා කියන්නේ සයත කියන එකකින් හැදුණු මේ මෙතන මේ සායිතේ කියලා කියන්නේ රස විඳිද්දි සුවඳ විඳිද්දි නේද? ගඳ සුවඳ විඳිද්දි.
එතකොට සමහර කාට මේ කායිතේ සාහිත්‍යය කියන එක එකටම අරගෙන ආහාර වල රසයේ ගන්ධ සුවඳ විදිද්ද කියලා අර්ථ දක්වනවා. ඉතින් කොහොම කළත් කමක් නැහැ. සාහිත්‍යය කියලා කියන්නේ මේ ගන්ධ සුවඳ විදිද්දි, රසයේ විදිද්දි සම්පජානකාරී සම්පජානගේ සිහින වලින් යුක්ත වූයේ වෙතුන ආහාර ගනිද්දි වතුර දියර ಜಾති ගනිද්දි ඊළඟට කැබලි කළ ආහාර ගනිද්දි ඊළඟට ගඳ රසයේ විදිද්දි මේ රසයේ සහ සුවඳ විදිද්දි සම්පජානකාරී හොති. සිතාම සිහින වලින් යුක්ත වූයේ සිහියෙන් යුක්ත වෙනවා. ඊළඟට කොච්චරද කියලා කියන්නේ උච්චාර පස්සාව කම්. උච්චාර පස්සාව කියලා කියන්නේ වැසිකිලි කැසිකිලි කරා. උච්චාර පස්සාව කියලා කියන්නේ. උච්චාර පස්සාව කම්මේ කම්ය කියන කරද්දී වැසිකිලි කැසිකිලි කරද්දී මොකද මේ සම්පජානකාරී ඊටාම සිහිනුවණින් යුක්ත වෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා ඔන්න අපි ඉරියාපතේ ඉගෙන ගන්නකොට ටිකක් දැන් ඕන්ති. දැන් බලන්න දැන් මෙතන මේ උඩ කොටස ඔක්කොම මේ පුංචි පුංචි ඉරියව් වලටත් අපි හිත පිහිටවලා තියෙනවා. ගතේ කියලා කියන්නේ යද්දි. තිතේ කියලා කියන්නේ සිටගෙන ඉද්දි. නිසින්නේ ඉඳගෙන ඉද්දි. සුත්තේ නිදාගෙන ඉද්දි. ජාගරිතේ ජාගරිතේ කියන්නේ නිදි වරාගෙන ඉද්දි. නිදි වරාගෙන ඉද්දි කියන්නේ ජාගරිත නිදි වරනවා. වාසිතේ කොච්චර කියන්නේ සතිය පවත්වනවා කතා කරද්දිත් යම්කද කියන්නේ සිහිනුවණින් තුන්හි භාවය කොච්චරද කියන්නේ නිස්සබ්ද වේද්දිත් යාගේ එහෙනම් සිහිය පවත්වනවා. දැන් අපි නැවතත් බලමු. ගතේ කියන්නේ යද්දි, තිතේ කියලා කියන්නේ හිටගෙන ඉද්දි, නිසෙන්නේ කියලා කියන්නේ ඉඳගෙන ඉද්දි, සුත්තේ කියලා කියන්නේ නිදාගෙන ඉද්දි, ජාගරිතේ කියලා කියන්නේ නිදි වරාගෙන ඉද්දි, වාසිතේ කියලා කියන්නේ වචන කතා කරද්දි, තුන්හි භාව කියලා කියන්නේ තුෂ්ණී භාවයෙන් ඉන්නවා නිශ්ශබ්ද ඉද්දි සම්පජානකාරී හොති හොඳට සිහිනුවන ඇතිව ඉන්නවා. එතකොට දැන් මේ ටික හොඳට දැන් පැහැදිලි ඇති නේද? එහෙනම් අපි මේ කොටස අපි සජ්ජායනා කරමු. දැන් මේ සජ්ජායනා කරද්දී මේ තැන් වලින් ඉරි ගහ ගන්න. පුනච්ච පරං භික්ඛවේ භික්ඛු කියන තැනින් ඉරක් ගහ ගන්න. අභික්ඛන්තේ පටික්ඛන්තේ කියන තැනින් ඉරක් ගහ ගන්න. ඊළඟ සම්පජානකාරී හෝති. ඉස්සරහට යද්දි පිටිපස්සට එද්දි සිහිනුවණින් යුක්ත වුණා. ඊට පස්සේ ආලෝකිතේ විලෝකිතේ කියන තැනින් ඉරක් ගන්න සම්පජානකාරී හෝති. සිහිනුවණින් යුක්ත වුණා. සම්මිජ්ජිතේ පසාරිතේ කියන තැනින් ඉරක් ගන්න සම්පජානකාරී හෝති. සිහිනුවණින් යුක්ත වුණා. ඊළඟට සංඝාටි පත්ත චීවර ධාරණී කියන තැනින් ඉරක් ගන්න සම්පජානකාරී හෝති. අසිතේ පීතේ කායිතේ සායිතේ කියන තැනින් ඉරක් ගන්න සම්පජානකාරී හෝති. ඊළඟට උච්චාර පස්සාව කම්මේ කියන තැනින් ඉරක් ගන්න සම්පජානකාරී හෝති. ඊළඟ ගතේ තිතේ නිසින්නේ සුත්තේ කියන තැනින් ඉරක් ගන්න ජාගරිතේ වාසිතේ තුන්හි භාවයේ කියන තැනින් ඉරක් ගන්න සම්පජානකාරී හෝති. ඊටු ටික දැන් මේ ඇයට හොඳට පුරුදු ඇති. අපි මේ මුල් කොටස එහෙනම් සජ්ජායනා කරමු. මාත් එක්ක එහෙනම් එකට කියන්න බලන්න. පුනච්ච පරං භික්ඛවේ භික්ඛු අභික්ඛන්තේ පටික්ඛන්තේ සම්පජානකාරී හෝති. ආලෝකිතේ විලෝකිතේ සම්පජානකාරී හෝති. සම්මිජ්ජිතේ පසාරිතේ සම්පජානකාරී හෝති. සංඝාටිපත්ත චීවර ධාරණී සම්පජානකාරී හෝති. අසිතේ පීතේ කායිතේ සායිතේ
සම්පජානකාරී හෝති උච්චාර පස්සාව කම්මේ සම්පජානකාරී හෝති ගතේ චිත්තේ නිසින්නේ සුත්තේ ජාගරිතේ වාසිතේ තුන්හි භාවේ සම්පජානකාරී හෝති. හොඳයි. දැන් මේකේ තේරෙන්නේ නැති ලියාගෙන බැරි වචන තියෙනවා නම් මගෙන් අහන්න පුළුවන්. මම කතා කර ඉද්දි කමන්නේ ප්‍රශ්න කරලා නැත්නම් මැසේජ් මෙතන මැසේජ් එක දාන්න පුළුවන්. එතකොට දැන් අපි ඉරියාපතේ තවදුරටත් ඉස්සරහට අරගෙන යනවා. දැන් මෙතනදී අපිට පේනවා මෙයා දැන් මේ පොඩි පොඩි ඉරියව් වලට සිහිය දියුණු කරගන්න මෙයාට තරම් නුවණක් තියෙනවා. ඒක තමයි මෙතන අර පජානාති කියනට වඩා දැන් මෙතන කියන්නේ සම්පජානකාරී. හොඳ නුවණක් මෙයාට එහෙනම් තියෙනවා. එතකොට මේ සති සම්පජාන්නේ වඩන කෙනාට යම් දියුණු වෙච්ච සතියක් නුවණක් තියෙන්නට ඕන. ඒකට එයා ඉස්සරහට යද්දි පිටිපස්සට එද්දි ඊටාම හොඳින් දැනගෙන එනවා. මෙතනත් විශේෂයෙන් කරන්න තියෙන්නේ විශේෂ දෙයක් කරන්න නැහැ. ඉරියාපතිය වගේම අර සතිය පවත්තන එකයි කරන්න තියෙන්නේ. මේ වෙනකොට මේක කරන්න පුළුවන්කම ලැබෙන්නේ අර මං කියෝ විදිහට අභ්‍යන්තරයට යම් පමණකට හිත බැසගත්ත කෙනෙකුට. ඊට පස්සේ ආලෝක ඉස්සරහා බලද්දිත් එයා ඉස්සරහා බලන බව දැනගෙන තමයි ඉස්සරහා බලන්නේ. පිටිපස්ස බලද්දිත් පිටිපස්ස බලන බව දැනගෙනයි පිටිපස්ස බලන්නේ. අතපය දිගාරින්දි පවා එයාට අතපය දිගාරින හැටි හොඳට තේරෙනවා. සිවුරු පොරවද්දී පාත්‍රය අතට ගනිද්දී කෑම කද්දී හැම ඉරියව්වකම මේ පුංචි පුංචි ඉරියව් වලත් එයා මොකද කරන්නේ? සතිය සිහිය තියාගෙන ඉන්න. නුවණ තියාගෙන ඉන්න. එතකොට අපිට මේකෙන් පේනවා මේ වෙනකොට ඊටාම ඉහළ නුවණක් මෙයාගේ වැඩිලා තියෙනවා. අභ්‍යන්තරයේ හිත හොඳට බැසගෙන තියෙනවා. එතකොට මේ කොටස ඇත්තටම අර ඉරියාපතේ මම ඉස්සලා කිව්වා වගේ දියුණු කරගෙන යද්දී අපි ප්‍රධාන ඉරියව් වලට සතිය සමාධිය දියුණු වෙද්දී ඉරියව් වලට යොමු කරගෙන හිටියට කාලයක් යද්දී පේනවා මේ අපි පවත්වන සම්පූර්ණ ඉරියව්වත් ඇතුලේ තව තවත් පොඩි පොඩි දේවල් වෙනවා. එතකොට මේ පොඩි පොඩි දේවල් එයාට දැනෙන්න පටන් ගන්නවා ඊටාම හොඳට. කොටින්ම කියනවා නම් අපි සක්මන් කරද්දී අපි ස්පර්ශය නිසා තමයි කායික ස්පර්ශය මුල් කරගෙන තමයි අපි මේ ඉරියව් දැනගන්නේ නේද? විශේෂයෙන්ම අපිට සක්මන් කරද්දී දැනෙන තැන කොතනද? දැනෙන්නේ කොහෙද? යටිපතුල නේද? යටිපතුලත් එක්ක අපිට ස්පර්ශය ඊටාම වේගින් තේරෙනවා අනිත් තැන් වලට වඩා නේද? එතකොට මේ යටිපතුල් වල ස්පර්ශ දැනෙන හැටි ස්පර්ශ නැති වෙන හැටි නේද? කායික ඉරියව් වල ස්පර්ශය සම්පූර්ණයෙන්ම මේ දැනෙන හැටි නැති වෙන හැටි එයාට පේන්න පටන්. අතපය උස්සද්දී ඇඟිලි නමද්දී ඇඟිලි ආයේ දිගාරිද්දී අතපය නමද්දී කකුල් දිගාරිද්දී මේ හැම එකේදීම යාට සරලවම පේන්න පටන් ගන්නවා මේ පුංචි පුංචි ඉරියව්. අඩුම තරමේ එයා කතා කරද්දී පවා තමන් කතා කරන බව ඊටාම සතියක් යාට පිටන්න පටන් ගන්නවා. නිහඬව ඉද්දී පවා යාට දැනෙන්න පටන් ගන්නවා තමන් නිහඬව ඉන්න බව සහ මේ මෙතන සිද්ධ වෙන ක්‍රියාවලිය සම්පූර්ණයෙන් පේන්න පටන් ගන්නවා. විශේෂයෙන්ම මේ වෙනකොට මේ ඉරියාපතය මේ මට්ටමට දියුණු වෙද්දී තියෙන ඊටාම වැදගත් දෙයක් තමයි එයා මෙතන අපි කියමුකෝ එයා ඉන්නවා කියන්නේ 100 දෙනෙක් එක්ක 100 දෙනෙක් මැද්දේ මෙයා ඉන්නවා. 100 දෙනෙක් මෙයා මැද්දේ හිටියත් එයාගේ සතිය කොච්චරද කියලා කියන්නේ. එයා ඒ 100 දෙනාගෙම වෙන් වෙච්ච කෙනෙක්. කියන්නේ ඒ වෙලාවෙත් එයාට පුදුම සිහියක් තියෙනවා. එයාට 100 දෙනෙක් හිටිය කියලා එයාට ඒක බාධාවක් නෑ.
ඒක එයාට දැනෙන්නේ නැහැ. එයාට හිතෙන්නේ මේ තමන් තනියෙන් ඉන්නා වගේ එයාට දැනෙන්න පටන් ගන්නවා. ඒ කියන්නේ පිරිසත් එක්ක ඉන්නවා කතා බහ කරනවා. නමුත් ඒ පිරිසෙන් වෙන් වෙච්ච කෙනෙක් අනිත් කෙනාට දැනෙන්නේ නැහැ මේ පිරිසේ ඉන්නවා කියලා. නමුත් මේ සතියේ දියුණුවේ ප්‍රතිඵලයක් වශයෙන් එයාට අනිත් අය කතා කරද්දි පවා ඒ අනිත් අය කතා කරද්දි පවා ඒක අහගෙන ඉද්දි පවා ඊටාම හොඳ සතියක් පිහිටන්න පටන් ගන්නවා. ඉතින් මේක එතකොට ඉරියාපතේම ඉහළ දියුණු වෙච්ච මට්ටමක් වගේ. එතකොට මේක මෙයාගේ හිතේ අභ්‍යන්තරේ ඊටාම ගැඹුරට සමාධිය දැසගෙන තියෙනවා. ඉතින් ඊට පස්සේ දේ තමයි මේක නා තවදුරටත් මේක දියුණු කරන්නට ඕන. තවදුරටත් හැකි පමණින් මෙයා දියුණු කරනවා. එයාට මේ මට්ටමට හිත දියුණු වෙනවා කියලා කියන්නේ ඉරියාපතේ මේ අපි මේ කතා කරපු ඉරියව් වලට හිත දියුණු කරන්න පුළුවන් වෙනවා කියලා කියන්නේ එයාට මේ බොහෝ දුරට දවස පුරාම සතිය පවත්වාගෙන ඉන්න පුළුවන්කමක් ලැබෙනවා. ඉතින් විශේෂයෙන්ම මේ මට්ටමට හිත දියුණු වෙද්දී ඉරියාපතිය දියුණු වෙද්දී එයාට දැන් අපි දන්නවා බුදුරජාණන් වහන්සේගේ කාලේ මේ සමහර කෙනාට ඊටාම දුර ගමන් භික්ෂුන් වහන්සේලා ගමන් කරනවා නේ. සමහර කිලෝමීටර් 20ක් 30ක් දවසකට ගමන් කරන අවස්ථා තියෙනවා. එතකොට මේ සති සම්පජාඤ්ඤයේ දිනු වෙච්ච කෙනාට මේ කිලෝමීටර් 20ක් 30ක් ගමන් කළත් වෙහසක් දැනෙන්නේ නැහැ. වෙහසක් දැනෙන්නේ නැහැ. ඒක තමයි සමාධියේ තියෙන බලය. මොකද කායික සහැල්ලුව සහ මානසික සහැල්ලුව ඇති වෙච්ච එක තමයි ඒක දැනෙන්නේ. අපේ හාමුදුරුවනේ මට ප්‍රශ්නයක් අහන්න පුළුවන්ද? ඔව් කියන්න. අපේ හාමුදුරුවනේ මේ ඉරියාපත දියුණුව කියන්නේ දැන් අපි හිතන්නේ නැතුව ඇවිදිනවා කනවා බොනවා නිදාගන්නේ වැඩ ටික කරනවානේ. ඔව්. ඒ කියන්නේ අර ඔටෝ පයිලට් මගින් මේ දේවල් සිද්ධ වෙන්නේ. ඔව්. එතකොට මේ ඉරියාපතේ කියන්නේ අපි අර දේ හිතලා කිරීම තුළ අර ඔටෝ පයිලට් නිෂ්ක්‍රීය වීමද? මෙහෙමයි. මේකට මම පොඩි උදාහරණයක් දෙන්නම්. මෙහෙමයි බුදුරජාණන් වහන්සේ දේශනා කළා තියෙන අපි දැන් මේ ඉරියාපතේ කියලා කියන්නේ යම්කිසි ක්‍රියාවක් කරනවා කියන එක නේද? ඔව්. ඒක කර්මය. බුදුරජාණන් වහන්සේ සරලම කිව්වේ කර්මය කියලා නේද? ක්‍රියාවට කියන වචන තමයි කර්මය. එහෙමයි අපේ. එතකොට අපි මේ හැම දෙයක්ම මේ කර්මයක් ඉබේ වෙන්නේ නැහැ. තේරුණාද? හුස්ම ගන්න එක, ඇහිපිලි ගහන එක කිසි දෙයක් අපි කිසි දෙයක් ඉබේ වෙන්නේ නැහැ. එතකොට ඉබේ වෙනවා නම් ඒවා හරියට ගස් කොළන් ගලක් පෙරලෙනවා, ගහක් වැටෙනවා, ඒව තමයි ඉබේ වෙන්නේ. ඒ නිසා අපේ මේ කායික ඉරියව් තුළ ඉබේ වෙන දේවල් නැහැ. හැම එකක් තුළම විඥානීය ක්‍රියාකාරීත්වයක් තියෙනවා. හැබැයි අපේ නැත්තේ මොකද්ද? සිහිය. සිහිය දැනුවත් භාවය කියන එක නැහැ. සරලවම කියනවා නම් සිංහල වචනේ කියනවා දැනුවත් භාවය කියන එක අපේ නැහැ. එතකොට අපි මේ සති සම්පජාඤ්ඤයේදී අපි කරන්නේ ඒ දැනුවත් භාවය දියුණු කිරීමයි. ඒක තමයි යම්කිසි වෙලාවක ඒ දැනුවත් භාවය දියුණු කරද්දී එතකොට අපි අර ඔටෝ කෙරෙන දේවල් දැනුවත්ව කිරීමද සිද්ධ වෙන්නේ නැහැ. අපි මේ ඔටෝ කරන දේවල් දැනුවත්ම මෙහෙමයි. අපි මෙතනදී කරන්නේ හුදෙක් අපේ මේ කායික ඉරියව් කෙරෙහි සිහිය දියුණු කරනවා. දියුණු කරද්දී අපිට මේක මේ මෙතන සිදුවෙන විඥානීය ක්‍රියාවලිය අපිට දැනගන්න පුළුවන්. හැම එකම දැනගන්න පුළුවන්කම දැනුවත්ව සිද්ධ වෙනවා කියන එක. දැන් මේකට මම පොඩි උදාහරණයක් කියන්නම්. මේ අපි නිදාගෙන ඉන්නවා කියන්නේ. අපි නිදාගන්නවා. නිදාගත්තට පස්සේ අපි හීනයක් දකිනවා. එතකොට අපිට හීනේ දකින්නවානේ. හීනේ අපිට දැනගන්න පුළුවන් නේද? යම් කිසි එතන විඥානීය ක්‍රියාකාරීත්වයක් තියෙනවා. නේද? එහෙම. විඥානීය ක්‍රියාකාරීත්වයක් තියෙනවා. දැන් හැබැයි එතන නැති දේ මොකක්ද? පියවිසිහිය. අන්න සතිය නෑ. දැනුවත් භාවය කියන එක නෑ. නේද? අපි කියමුකෝ අපිට හීනෙන් අපි පස්සෙන් අලියෙක් පන්නගෙන එනවා. අපි අලියෙක් පන්නගෙන එද්දි
අලියෙක් පන්නගෙන ඉද්දි අපිට හීනය ඇතුළේ මුකුත් කරන්න පුළුවන්. හීනය ඇතුළේ මුකුත් කරන්න පුළුවන්. අපිට හීනේ නතර කරන්න බෑනේ. හීනේ නතර කරන්න බෑ. හැබැයි අපි යම්කිසි මොහොතක අපි නෑ මම මේකෙන් මේ හීනෙන් නැගිටින්න ඕනේ කියලා දැනුවත්භාවය ඇති වෙනවා. ඒ සැනින්ම අපි හීනෙන් එහෙනම් ඉවතට යනවා නේ. ඉවතට යනවා. දැනුවත්භාවය ඇති වෙච්ච සැනින් හීනෙන් අපි ඉවතට ගිහින් නේද? එහෙනම් මේ සිහිනේ ඇතුලේ යම්කිසි විඥානීය ක්‍රියාකාරීත්වයක් තියෙනවා. තිබ්බට ඒක බලවත් නෑ පංච උපාදානස්කන්ධයක් ගොඩ නගන්න තරම් නේද? හැබැයි අපි මේ සති සම්පජඤ්ඤයෙන් කරන්නේ මොකද්ද? ඒ දැනුවත්භාවය පුරුදු කරන එකයි කරන්නේ. එතකොට දැනුවත්භාවය පුරුදු කරද්දී දැන් අපි කියමු දැන් සිහිනිය ඇතුලේ අපි කියමු ණයෙක් අපිට දෂ්ට කරනවා කියලා. අපිට නතර කරන්න බෑනේ අපේ හිතින් නේද? සිහිනිය ඇතුලේ නතර කරන්න බෑ. හැබැයි අපි නතර කරන්න හැදුවා කියලා කියන්නේ අපිට සිහිය ආවා කියන එක. නේද? අපි හීනෙන් නැගිටලා. එතකොට එහෙනම් මෙතන එහෙනම් සතිය කියලා කියන්නේ අපි මේ දැනුවත්භාවය පුරුදු කිරීමයි. නේද? මේ දැනුවත්භාවය පුරුදු කරද්දී මොකද වෙන්නේ? අපේ මේ තියෙන පුංචි ඉරියව් කෙරෙහි පවා අපේ දැනුවත්භාවය ඇති වෙනවා. දැන් අපේ හදවත ඇතුලේ ගැහෙනවනේ නේද? හදවත ඇතුලේ ගැහෙනවා. හරිද? හදවතේ ඇතුලේ ගැහුණා වුණාට එතන අපි ඒක මේ අපේ කායික විඥානයත් එක්ක අපි විඥානේ නැත්තම් මොකද වෙන්නේ? හදවත වැඩ කරනවා. අපේ ශරීරයෙන් විඥානය ඉවත් වුණා කියන්නේ. විඥානය ඉවත් වුණා. ඉවත් වෙන වෙලාවට අපි මල කඳක්නේ. නේද? එතකොට හදවත වැඩ කරන්නේ නැහැ. නේද? ඒ නිසා මේ හැම ඉරියව්වකම විඥානීය වැදගත්භාවයක් තියෙනවා. තේරුණාද? හැබැයි අපිට අවශ්‍ය වෙන්නේ මේ හැම එකක් කෙරෙහිම ඒක නෙමෙයි. අපි මේ එදිනෙදා පවත්වන මේ ජීවිතය කෙරෙහි දැනුවත්භාවයයි ඉතා වැදගත්. එතකොට අපිට ඒක තේරෙනවා මේ විඥානේ මේ දැනුවත්භාවයත් එක්කයි කර්මය සකස් වෙන්නේ. නේද? චේතනාහම් භික්කවේ කම්මං වදා නේද? චේතනාව මුල් වෙලයි කර්මය සකස් වෙන්නේ. එතකොට අපි මේ කරන මේ අතපය හොල්වන එක පවා මේ චේතනාව මුල් කරගෙන තමයි අපි කරන්නේ. එතන ස්පර්ශ, වේදනා ආදී වැඩ කරනවා නේද? එතකොට මේ සතිය පවත්තදී අපි කරන්නේ අර හුදෙක් කර දැනුවත්භාවය දිනු කිරීමයි කරන්නේ නේද? දැන් වැටුණා අපි හැමතිරුනේ. ඔව් තේරුණා නේද? ඕක හොඳම උදාහරණය තමයි මේ සතිය කියන එක තේරුම් ගන්න හීනේ. හීනේ ගැන පොඩ්ඩක් හිතලා බලන්න. එතකොට අපි සිහිනෙන් ඉන්නව බව දැනගන්න පුළුවන් දැනුවත්භාවය ආපු ගමන් අපි සිහිනේ නැගිටිනවා. එතකොට අපිට ඒක තියෙනවා දැනුවත්භාවය කියන්නේ මේ සතිය කියලා කියන්නේ මේ දැනුවත්භාවය දිනු කරනවා කියලා කියන්නේ වෙනම කළ යුතු දෙයක් නේද? අපි වෙනම උත්සාහයක් කරලා වීරියක් කරලා කරන්න ඕනේ නේද? එතකොට මේක ඉබේ පිහිටන්නේ නැහැ. අපි දැන් මේ සතිපට්ඨාන සූත්‍රයේ බුදුරජාණන් වහන්සේ මේ පෙන්වන එකෙන් අපි පෙන්නන්නේ අර දැනුවත්භාවය ප්‍රබල කරන. අපිට එදිනදා ජීවිතයේ යම්කිසි මට්ටමක දැනුවත්භාවයක් තියෙනවා. ඒකයි අපි කොහෙවත් හැප්පෙන්නේ නැතුව. අපිට ඕන වචන කතා කරලා. එහෙම කරන්නේ යම්කිසි ප්‍රමාණයක දැනුවත්භාවයක් අපිට තියෙනවා. හැබැයි ඒ දැනුවත්භාවය ඊටම මදි. හරීම බිඳුව මට්ටමේ තමයි තියෙන්නේ. එතකොට අපිට මේ වෙන පුංචි දේවල් අපිට කෙලෙස් ඇති වෙන මේ ඉරියව් තේරෙන්නේ නේද? අපේ හදවත වැඩ කළා කියලා අපිට කෙලෙස් ඇතිවීම හෝ නැතිවීම වෙන්නේ නැහැ නේද? හැබැයි අපි චේතනා පහල කරලා අතපය හොල්ලන එකකින් කතා කරන එකකින් කායිකව වාචික සහ මානසික කියන මේ තුනෙන් අපි කර්ම සකස් කරනවා නේද? විපාක පිණිස නේද? එතකොට අන්න ඒකයි වැදගත්. අපි චේතනා පහල කරලා අපි මේ කරන දේවල් තමයි අපි මේ සසර ගමන කෙලෙස් ඇති කරන්න මූලික දේ. එතකොට බුදුරජාණන් වහන්සේ මෙතන මේ සතිය අපිට පෙන්නන්නේ කුමක් සඳහාද? අපි සතිපට්ඨානේ කතා කරා. මූලික සම්පූර්ණයෙන්ම කෙලෙස් දුරු කරලා දාන්නයි නේද? අපි එදිනෙදා වැඩ හරියට කරගන්න නෙමෙයි බුදුරජාණන් වහන්සේ මේ සතිපට්ඨානේ පෙන්නන්නේ. ඒ නිසා අපිට මේ සතිය පිහිටන්න මේ ඉරියව් ගැන දැනගන්න මොකද වෙන්නේ? අපි කුසලයේ සහ අකුසලයේ මේ අතුලේ තේරුම් ගන්න දක්ෂ වෙන්න. අන්න එතන තමයි සම්මාදිට්ඨිය උපදින්නේ. තේරුණා? ඒ නිසා අපි මේ සති සම්පජඤ්ඤය දිනු කරලා අපි පුරුදු කරන්නේ කුසල් දිනු කරන්න ඕනේ අකුසල්
ප්‍රහාණය කරනවා. නේද? බුදුරජාණන් වහන්සේ එක්තරා අවස්ථාවකදී පෙන්නනවා මේ කොහොමද මේ සතිය පිහිටන කියන එක කාරණාව තව ටිකක් ඉස්සරහට ගිහින් පෙන්නනවා. මේ උන්වහන්සේ කියනවා මේ මගේ හිතේ භික්ෂුන් වහන්සේ උපදෙස් දෙනවා මගේ හිතේ රාගය, දේශය, මෝහය ඇති නොවේවා කියලා ඉස්සරහට ගමන් කරන්න. මගේ හිතේ රාගය, දෝෂය, මෝහය ඇති නොවේවා කියලා පිටිපස්සට ගමන් කරන්න. රාගය, ද්වේෂය, මෝහය ඇති නොවේවා කියන වීරියෙන් කෙලස් තවන වීරියෙන් ඉස්සරහ බලන්න කියලා. පිටිපස්ස බලන්න කියලා නේද? එතකොට එහෙනම් අපි මේ දැනුවත්භාවයේ හැම ඉරියව්වකදීම තියෙන දැනුවත්භාවයේ දියුණු කිරීමේ අර්ථය තමයි මේ පුංචි පුංචි දේවල් දැනගන්නවා කියන එක නෙමෙයි. නේද? අපි චේතනා පහළ කරලා මේ ක්‍රියාත්මක වෙන හැම ක්‍රියාවකින්ම මොකද වෙන්නේ? කර්ම සකස් වීමක් වෙනවා. නේද? එතකොට අපි මේකෙන් කරන්නේ මේ කෙලෙස් රාගය ඇති වෙන දේශයේ මෝහය කියන මේ දේවල් අපි සම්පූර්ණ ප්‍රහාණය කරන්න තමයි මේ සති සම්පජාඤ්ඤේ අපි පුරුදු කරන්නේ. මම හිතනවා ඒ කරුණ තේරුණා කියලා. තේරුණ නැත්නම් වැටුණා අපේ හාමුදුරුවනේ දැන් සම්පූර්ණයෙන් වැටුණා. හරි. ඉතින් අපේ හාමුදුරුවන්ට ඔව්. එතකොට එහෙනම් අපි එදිනදා ජීවිතේ දැන් මේකට හරි ලස්සන මට හරි ලස්සනට හිතට වැදිච්ච දෙයක් තමයි මේ අපවත් වෙච්ච මේ ජර්මන් ජාතික ඥානවීර ස්වාමීන් වහන්සේගේ ලස්සන පොතක් තියෙනවා ලෙටර්ස් කියලා notes on the Dhamma. ඒක හරි ලස්සන. උන්වහන්සේ මේ සති සම්පජාඤ්ඤය ගැන එක්තරා තැනකදී හරි ලස්සනට කියනවා. ওই සිහිනේ උපමාවත් උන්වහන්සේ එතන කියනවා. ඒක උන්වහන්සේ එතන කියනවා මේ සති සම්පජාඤ්ඤය දියුණු කරන්න හොඳම දේ තමයි මූලික වශයෙන් ආරම්භයේදී කරන්න හොඳම දේ තමයි මේ තමන්ගේ සතියේ තමන්ගේ අභ්‍යන්තරේ පවත්වා ගන්න. තමන්ගෙන් අහන්න කියනවා මම දැන් මොකද කරන්නේ? මේ තමන්ගේම දැන් ප්‍රශ්නයක් අහනවා. මම දැන් මොකද කරන්නේ? දැන් ඒතර උත්තරේ එන්නේ මොකද්ද? මම දැන් වාඩි වෙලා ඉන්නවා. මම දැන් අහනවා. නේද? එතකොට අන්න ඒ විදිහට අහන්න කියනවා තමන්ගෙන් හැම මොහොතකම අහන්න කියනවා මම දැන් මොකද්ද කරන්න කියන එක. තමන්ගේ හිතින් තමන්ගේ ඉරියව් කරේ අහන්න. මෙහෙම ටික කාලයක් පුරුදු කරද්දී යම් කිසි දවසක් වෙනවා මම ප්‍රශ්නේ අහන්න ඕනේ. નિરાයාසයෙන්ම තමන්ට දැයි උත්තරේ එනවා. ප්‍රශ්නේ නැතුව උත්තරේ එන අවස්ථාවක්. අන්න එතකොට ඒ මොහොත වෙනකොට හොඳට ඉරියව් කෙරෙහි සතිය පවත්වලා තියෙනවා. මේක හරිම ලස්සන දෙයක් ප්‍රායෝගික දෙයක්. මම දැන් මොකද කරන්න කියලා හැම මොහොතේම අහනවා. මම දැන් මොකද කරන්නේ? යනවා. මම දැන් මොකද කරන්නේ? කනවා කියන උත්තරය අපිට එන්නේ නේ. මේ විදිහට අපි හැම මොහොතේම මම දැන් මොකද කරන්න කියන ප්‍රශ්නේ අපි හිතින්ම අපිට අහද්දී අපිට මේ පවතින ඉරියව්ව අපිට තේරුම් ගන්න පුළුවන්කම ලැබෙනවා. හැබැයි දවසක මේ ප්‍රශ්නේ ඇහෙන්නේ නැතුව උත්තරේ විතරක් ඉතුරු වෙනවා. එතකොට සතිය යම් මට්ටමකට යාගේ දියුණු වෙලා තියෙනවා. ඉතින් ඒක හරිම ලස්සනයි. ඥානවීර ස්වාමීන් වහන්සේ කියන්නේ බොහොම සතිය පුරුදු කරපු දියුණු කරපු කෙනෙක්. ඉතින් හරි ලස්සනයි. ඉතින් මේ දැනුවත්භාවය කියන එක එහෙනම් මම හිතන්නේ මේ සතිය සහ විඥානයේ අතර තියෙන මේ සම්බන්ධය තේරෙන්න ඇති කියලා. අර සිහිනේ එකකින් සිහිනේ උපමාවෙන්. තව ප්‍රශ්න තියෙනවා. හාමුදුරනේ මම ප්‍රශ්නයක් අහන්න. ඔව්. දැන් මේ ඔය කියන හැටියට ඔය අපි හිතමු සිහිය පවත්වන කෙනෙකුට එකපාර වැඩ දෙකක් කරන්න පුළුවන්ද? මෙහෙමයි. එකපාර වැඩ දෙකක්. උදාහරණයක් මම කියන්නම් කවුරු හරි නානකමක් සින්දුවක් කියනවා. එතකොට ඒ කියන්නේ සිහිය නැහැ කියන එක. හරි. මෙහෙමයි. දැන් මේ පොදු වැරදි මතයක් තියෙනවා. අපිට කරන්න පුළුවන් එක දෙයක් කියනවා. නේද? අපේ මේ විඥානය කියන හරි වේගෙන් වැඩ කරනවා. මම පොඩි උදාහරණයක් කියන්නම්. ඔබගේ ඉස්සරහා බලන්නකෝ. ඉස්සරහා තියෙන දේ. ඉස්සරහා මොකක් හරි වස්තුවක් තියෙනවා කියලා කියන්නකෝ. නේද? මම කියන්නේ පොතක් කියලා. ඔබට දැන් ඔබ පොත දෙස බලනවා. බලද්දී ඔබට පේන්නේ මොනවද? පොත අකුරු පින්තූර පොතේ නැහැ. පොත විතරක් නෙමෙයි. පොතට පිටිපස්සෙන් තියෙන දේවල් පේනවනේ. ඔව්.
නේද? හැබැයි එහෙනම් මොකද්ද එතන වැඩ දෙකක් වෙලා නැද්ද? පොතත් බලලා තියෙනවා පිටිපස්ස බෑග්ග්‍රවුන්ඩ් එකත් අපි අවධානය අපිට තියෙනවා. හැබැයි පිටිපස්සේ බෑග්ග්‍රවුන්ඩ් එකට අපේ තියෙන මොකද්ද නැත්තේ? දැනුවත් භාවය කියන එක නැහැ. නේද? දැනුවත් භාවය නැහැ. මට මේක දිහා බලාගෙන ඉන්න ගමන් කතා කරන්න නේ? මං බලාගෙන ඉන්න ගමන් කතා කරන්න. හැබැයි මගේ දැනුවත් භාවය වැඩිපුර කොහොමද යොමු වෙලා තියෙන්නේ? කතා කරනවා කියන්නේ. ඒ හැබැයි මම දෙකම කරනවා නේ. ඒ නිසා වැඩ දෙකක් කරන්න පුළුවන්. වැඩ දෙකක් තුනක් වෙනවා වෙන්න පුළුවන්. ඒකේ විඥානේ හරිම වේගවත්. හැබැයි අපිට දැනුවත් භාවය ඇති කරගන්න පුළුවන් කොහෙද? දැනුවත් භාවය සරලව යොමු කරන්න පුළුවන් එක ක්‍රියාවකට විතරයි. එක ක්‍රියාවකට විතරයි. දැන් තේරෙන්නේ නැද්ද නේ? ඔව් හරි හරි. දැන් ඔබ මන් දෙස බලාගෙන ඉන්න ගමන් මං කියන දේත් ඇහෙනවනේ. අහගෙන. ඔව්. ඇහෙනවා. එතකොට වැඩ දෙකක් එකපාර වෙනවා. හැබැයි මේක ඊටාම වේගෙන් වෙන්නේ. හැබැයි ඔබගේ දැනුවත් භාවය එකකට තමයි වැඩිපුරම ફોකස් වෙලා තියෙන්නේ. හැබැයි මේ විඥානයේ වේගවත් භාවය නිසා අපි මේ දෙකම එකවර කරනවා කියලා අපිට දැනෙනවා. ඉතින් ඒකෙන් හොඳට තේරුම් ගන්න මේ දැනුවත් භාවය එකක් දැනෙන ස්වභාවය එකක් නේද? ඉතින් ඒ නිසා අපි මේ සරලවම කරන්නේ මෙතනදී වෙන්නේ සතිය දිනු වෙද්දී අර දැනුවත් භාවය කියන එක awareness කියන එක ඉංග්‍රීසියෙන් කියන awareness කියලා දැනුවත් භාවය කියන එක ඊටාම ඉහළ මට්ටමට අපි ගන්නවා ටික ටික වර්ධනය කරලා. එතකොට අපිට පුළුවන් වෙනවා එක කරුණක් කෙරෙහි ඊටාම තීක්ෂණව බලන්න ફોකස් කරගන්න පුළුවන්කමක් ලැබෙනවා. ඒ නිසා තමයි අපිට මේ ඇඟිලි දිගහරින ඒවා නැමෙන ඒවා හැම පුංචි පුංචි ඇස්පිල්ලම් ගහන ඒවා පවා ඊටාම සියුම් වෙස සතිය දිනු වෙද්දී යොමු කරගන්න පුළුවන්. ඉතින් ඒකයි මේ අපි හීනයක් දකිද්දී හීනේදී කර්ම සකස් වෙන්නේ නැහැ. කර්ම සකස් වෙනවා කර්මයක් තියෙනවා එතන. හැබැයි ඒක ප්‍රබල නැහැ. සංසාර ගමනේට මේ උපකාර වෙන තරම් ප්‍රබල නැහැ. තේරුණා? දැන් අපි හීනයක් ඇතුලේ මේ හීනයක් ඇතුලේ වැරදි දෙයක් කරනවා. අපි මිනිස්සෙක් මරනවා හීනයක් ඇතුලේ. හැබැයි ඒ නිසා අපි කියමුකෝ හීනේ ඇතුලේ අපි හීනේ ඇතුලේ පංචානන්තරී පාප කර්මයට අයිති දෙයක් අපි හීනෙන් කරනවා. ඒ හේතු කොටගෙන එයා ගිහිල්ලා නිරේ ගිහින් උපදින්නේ නැහැ නේද? උපදින්නේ නැහැ. ඇයි හේතුව මොකද්ද? දැනුවත් භාවය කියන එක සිහිනය ඇතුලේ කරන්න බෑ. හැබැයි යා දැනුවත් භාවය කියන එක උපදිච්ච ගමන් සුළු මොහොතක් හරි සාමාන්‍ය මට්ටමේ දැනුවත් භාවයක් ආපු ගමන් එයාට ඒක සිහිනයක් නෙමෙයි. ඒක ඇත්තක්. ඉතින් ඒ නිසා මේ එහෙනම් තේරුම් ගන්න මේ දැනුවත් භාවය සහ මේ සතිය සහ විඥානයේ අතර මේ විඥානීය ක්‍රියාකාරීත්වය අතර වෙනසක් තියෙනවා. ඊටාම සරල වෙනසක් තියෙනවා. තව ප්‍රශ්න තියෙනවද? සමිනස් ඒ කියන්නේ අපි හිතෙන් හිතලා ක්‍රියාවක් කරොත් තමයි කර්ම සිද්ධ වෙන්නේ. ඒක කියන්නේ චේතන. මොකද මේ දැනුවත් භාවය කියලා කියන්නේ මොකක්ද නෙමෙයි මොකක්වත් කිසි දෙයක් නෙමෙයි. එතන මොකද වෙන්නේ? අර එතන වැඩ කරන්න පටන් ගන්න පංච උපාදානක්. තේරුණා? දැනුවත් භාවයත් එක්ක මොකද වෙන්නේ? එතන සකස් වෙන පංච උපාදානස්කන්ධය කෙලස් තියෙනවා. එතන තියෙන්නේ මොනවද? අපි යමක් දැනගන්නේ කුමකින්ද? ස්පර්ශය මුල් කරගෙන කියන මං කියලා. එතකොට අපි තේරුම් ගන්න ඕන දේ තමයි අපි ලෝකයේ අත්විඳින්නේ ආයතන හරහා. අපි මේ භෞතික විද්‍යා කෝණයක් නෙමෙයි අපි බලන අපි කෙලස් නැති කර. එතකොට අපි ලෝකය කියලා කතා කරන්නේ ආයතන හයයි. බුදුරජාණන් වහන්සේ පෙන්වුවා ලෝකය කියලා කියන්නේ මොකක්වත් නෙමෙයි ඇස, කන, නාසය, දිව, කය, මන කියන මේ කරුණු හය. එතකොට එහෙනම් අපි ලෝකය කියලා අපි මොකද්ද මේ දැනගන්නේ? අත්දැකීම් සමූහයක් නේද? හැම මොහොතේකම අපි ඇස, කන, නාසය, දිව, කය, මනස මුල් කරගෙන තමයි අපි අත්විඳින්නේ. නේද? හැබැයි භෞතිකවාදී කෝණයෙන් දකින්න කෙනාට හැමදෙස්සම හිතෙන්නේ වෙනම ලෝකයක් තියෙනවා වෙනම මමක් ඉන්නවා. අපි ඒක තමයි මෙතනදී කඩන්නේ. එතකොට ඒක තමයි මේ විද්‍යාවෙන් බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ සම්පූර්ණයෙන්ම ඈතට ගිය එකක් වෙන්නේ ඒකයි. දැන් සමහර කෙනාට විද්‍යාවයි බුද්ධමයි අපි ගලපනවා නේද? ගැලපුණාට මේක කවදාවත් ගලපන්නේ. මේක සම්පූර්ණම කෝණ දෙකක්. මොකද
විද්‍යාවේදී ගන්න වෙනම තිබෙන්නා වූ ලෝකයක් සහ තිබෙන්නා වූ ලෝකයක්. එතකොට එයා සිටින්නා වූ මමක් ඇති කරගන්න. නේද? මම සහ මම අත්විඳින ලෝකය. බුදුරජාණන් වහන්සේ පිළිගන්න ධර්මයේ එහෙමනේ. නිසා භෞතිකවාදී කෝණයෙන් අපි ඈතට ගිහිල්ලා තමයි මේක කරන්නේ. කෙලස්. නිසා ආයතන හරහා තමයි බුදුරජාණන් වහන්සේ මේ ලෝකය විග්‍රහ කළා. දැන් අපි කියමුකෝ දැන් මේ පුංචි සරලවම මේ ඇවිදිනවා කියන එක මම කියවනේ. මට ඇවිදිනවා කියන එක තේරෙන්නේ ආයතන ක්‍රියාකාරීත්වය ඇතුළේ නේද? මන සම්පූර්ණයෙන්ම කෝමා එකක් හැදිච්ච මිනිසෙක් කියලා කියන්නේ. එතකොට ඒ මිනිස්සයාට ඇවිදිනවා කියන එකක් තියෙනවද? නැහැ. නිදා ගන්නවා කියන එකක් තියෙනවද? නැහැ. නේද? මොකද ඒ මොහොතේදී එහෙම ස්වභාවයක් නැහැ. එතකොට හැබැයි යම්කිසි මොහොතකට මට ස්පර්ශය අත්විඳින්න පුළුවන්. කායික ස්පර්ශය අත්විඳින්න පුළුවන් යම්කිසි මොහොතකට. ඒ මොහොතේදී මම මොකද කියන්නේ? මම දැන් ඇවිදිනවා කියලා මම දැනගන්නවා නේද? ඒකත් එක්කම මං කය ඉරියව්වලදී මට වේදනාවල් දැනෙනවා. හඳුනා ගැනීම නේද? මෙන්න මේක තමයි මෙන්න මේක තේරුම් ගන්න එක තමයි අපිට මේ ඉස්සරහා දැන් ඔය ඉති කොටස් වලදී ඊටාම වැදගත් වෙන්නේ. ඊළඟ කොටස මම ගියත් එහෙම ඉති අජ්ජත්තං වා කායේ කායානුපස්සී. තමාගේ යයි සලකන කයෙහි කය අනුව දකිමින් මෙයා වාසය කරනවා. බහිද්ධාවා කායේ කායානුපස්සී. බහැරයයි සලකන කයෙහි කය අනුව සිහියෙන් දකින්න. අජ්ජත් බහිද්ධා කියන්නේ මේ අධ්‍යාත්මික බාහිර කියලා ભેදයක් නෑ. සම්පූර්ණයෙන් මේ කය කෙරෙහි යාට සිහි පවත්වන අවස්ථාවක් වෙනවා. අභ්‍යන්තරෙත් බාහිරෙත්. දැන් මම මේ අජ්ජත් බහිද්ධා කියන්නේ විස්තර කරන්නේ නෑ. මේ මම කිව්වා මේ අජ්ජත් බහිද්ධා ભેදේ එන්නේ තමන්ගේ ග්‍රහණය කරන් ඉන්න ස්වභාවය. කොපමණ ප්‍රමාණයක් මගේ කරන් ඒක මගේ. ඒක මම උදාහරණයක් කිව්වා. කෙස් ටික මගේ ඔළුවේ තියෙද්දි ඒක මගේ නේද? කපල ඈතට විසිකලාන පස්සේ දවස් දෙක තුනක් ගිහින් බැලුවහම මොකද කියන්නේ? කාගෙත් දන්නේ නැහැ නේද මේ කෙස් ටික කියලා අහනවා. එතකොට ඒක මගේ නෙමෙයි. ඒතර ඒකෙන් අපිට තේරෙනවා මේ අපේ මේ මමත්වයෙන් ග්‍රහණය කරගන්න සීමාව අනුව තමයි මේක අභ්‍යන්තරය සහ බාහිර කියන එක අපි බෙදා ගන්න. ඒතර මේ කරුණු තුනේ වෙද්දී ඊටාම මේ අජ්ජත් බහිද්ද කියන ભેදේ පුරුදු කරගෙන මේ විදිහට කරගෙන යද්දී ඊටාම මේ සියුම්ම මේ සිහිය දිනු වෙලා තියෙන මට්ටමකට පැමිණෙනවා. ඊළඟට මේ සමුදය ධම්මානුපස්සීවා කියලා කියන්නේ මෙතනින් තමයි ඔන්න නියම විදර්ශනාව පටන් ගන්නේ. මම පැහැදිලි කළා. මෙතනදී අර මම කිව්වා වගේ සතිය දැන් දිනු වුණාට පස්සේ මෙයාට පේන්න පටන් ගන්න මොනවද? මේ ක්‍රියාවලිය ඇතුලේ මං යනවා කියන එක මොකද්ද? යාට පේන්න පටන් ගන්නවා අන්න පංච උපාදානස්කන්ධේ ක්‍රියාව. ඒතර යා බලනවා මේ ක්‍රියාවලිය මොකද්ද මේ යනවා කියන්නේ. යනවා කියන එක මට තේරුම් ගන්න පුළුවන්කම ලැබෙන්නේ කුමකින්ද? ස්පර්ශයක් මුල් කරගෙන. අන්න පස්සේ එනවා. ඊළඟට මේ යනවා කියන එක මම තේරුම් ගන්නේ කුමක් එක්කද? ස්පර්ශ නිසා හටගන්නා වූ වේදනාවක් එක්ක තමයි විදීමක් එක්ක තමයි මම මේ අත්විදීම යනවා කියන අත්විදීම ඊළඟට මෙතන මම හඳුනා ගැනීමක් කරනවා නේද? හඳුනා ගන්නවා මම යන බව දැන ගන්නවා හඳුනා ගන්නවා නේද? ඒක සංඥාවක් එතන වැඩ කරනවා. ඊළඟට මෙතන මම මේ යන්න ඕනේ කියන මේ සිතුවිල්ල තෝරගෙන තියෙන නිසා චේතනාව මුල් කරගෙන තමයි අපි යන්නේ නේද? දැන් මේ කය මුල් කරගෙන චේතනා ගොඩාක් තියෙන කරගන්න පුළුවන්. මොනවද? යන්න පුළුවන් අර ඉස්සර විස්තර කළේ අතපය හොල්ලන්න පුළුවන්, ඇඟිලි නමන්න පුළුවන්. හැබැයි මම මෙතනදී මේ කරන්න පුළුවන් දේවල් වලින් තෝරගෙන තියෙන මොකද්ද? යනවා කියන එක තෝරන් තියෙන නිසා මට දැන් යන්න පුළුවන්. අන්න එතන තමයි චේතනාව එන්නේ. මම දැන් හිට ගන්නවා කියන එක තේරුම් ගත්තාම තේරුවාම මොකද වෙන්නේ? ස්පර්ශයත් එක්ක මම හිටගෙන ඉන්න කෙනෙක් නේද? මම දැන් නිදා ගන්නවා කියලා එක තෝරගත්තාම මේ චේතනාව තෝරගත්තාම එහෙනම් නිදාගෙන ඉන්නේ. එතකොට එහෙනම් මේ ස්පර්ශයත් එක්ක හට ගන්න චේතනාව මුල් කරගෙන තමයි එහෙනම් ක්‍රියාවලිය සිද්ධ වෙන්නේ. ඒක තමයි කර්මය වෙන්නේ. චේතනාහම් බික්කේ කම්මං වදා. නේද? මේ හැම ක්‍රියාවලියකදීම කර්මයක් සකස් වෙනවා. සංසාර ගමනේ සකස් වෙනවා. ඊළඟට ඒත් එක්කම අපේ මේ විඥානීය ක්‍රියාවල
වලිය සිදුන. ඒ විඥානීය ක්‍රියාවලිත්‍ය අපි තේරුම් ගන්නේ මේ දැනුවත් භාවයත් එක්ක නේ. අපි මේ අත්දැකීම් සම්පූර්ණ අත්දැකීම අත්විඳින. ඒකට කියනවා මොකද්ද? දැනුවත් භාවය විඥාන. එතකොට එහෙනම් මෙතන සම්පූර්ණය මොනවද තියෙන්නේ? පස්ස, වේදනා, සංඥා, චේතනා සහ විඥානය කියන එක වැඩ කරනවා. මේ අපි මේ චේතනාවත් එක්ක වැඩ කරනවානේ මානසිකාරය කියන එක. නේද? අපි මානසිකාරය කියන්නේ මං කිව්වා මේ හරියට මේ ටෝච් එක ගහනවා. යනවා කියන එක තෝරද්දි යනවා කියන එකට අපි ස්විච් එද්දි අන්න යනවා. ඉඳ ගන්නවා කියන එකට අපි එළිය ආලෝකයේ ටෝච් එක ගහද්දි ස්විච් කරද්දි ඒක වෙනවා. ඒතර මානසිකාරයෙන් තමයි මේ චේතනාවට ආලෝකය දෙන්නේ. තේරුණා? එතකොට එහෙනම් වේදනා සංඥා චේතනා පස්ස මානසිකාර සහ විඥානය කියන මේ දේවල් තියෙනවා. මෙතන එහෙනම් පංච උපාදානස්කන්ධයක ක්‍රියාකාරීත්වයක් තියෙනවා. එතකොට මේ හට ගන්නා වූ පංච උපාදානස්කන්ධය නිට්ටයද අනිත්‍යද? නිට්ටයද අනිත්‍යද? දැන් මේ අපි මේ සමුදය ගැන තමයි මේ කතා කරන්නේ. හට ගැනීම. නේද? අනිත්‍යයි නේද අපි හාමුදුරුවනේ ඇතිව පැවත නැති වෙනවා. මොකද්ද? අනිත්‍යයි නේ ඇති වෙලා පැවතිලා නැතුව යනවා. දැන් බලන්න ඒක අපි තේරුම් ගන්න ඒක ඒ තැනට යන්න අපි සතිය දැන් දියුණු වෙලානේ. එතකොට දැන් අපි සරලව මම කියන්න දැන් අපි මේ ඉරියාව පවත්තද්දී අපිට දැන් මේ තේරුම් ගන්න පුළුවන් දෙයක් තියෙනවා. අපි මේ පංච උපාදානස්කන්ධය තේරුම් ගද්දී හැම එකක්ම මේ පහම තේරුම් ගන්න උත්සාහ කරන්න එපා මුලින්. යාට වැටහෙන දේ මුලින්ම අල්ලගන්න. පංච උපාදානස්කන්ධය මේ නාම ධර්මයන්ගෙන් තේරෙන දෙයක් අල්ලගන්න. ඒ තේරෙන දේ තමයි ඔබට කියමුකෝ ඔබට තේරෙන්නේ වේදනාව නේද? අපි කියමුකෝ ස්පර්ශයත් එක්ක Tamanට තේරෙන වේදනාව නේද? එතකොට ඔබ යද්දි යන ඉරියව්ව තුල හොඳට කල්පනා කරලා බලන්න සිහි තියාගෙන ඉතින් අර දැන් සමාධිය දියුණු වෙලානේ තියෙන්නේ. එතකොට මොකද තේරෙන්නේ? Tamanට තේරෙන්න පටන් ගන්නවා මේ ස්පර්ශයේ පව. ස්පර්ශයේ පව මොකද වෙන්නේ? කයත් පහසත් විඥානෙත් එක්ක එකතු වෙන මේ ක්‍රියාවලියද මොකද වෙන්නේ? හැම මොහොතෙම හට ගන්නවා වගේම මේ ස්පර්ශය මොහොතෙන් මොහොතේ මොකද වෙන්නේ? වෙනස් වීමක් වෙනවා. කෙනෙකුට වේදනාව දැනෙනවා නේද? සමහර කෙනාට යාට සැප වේදනාවක් කියන්න පුළුවන්. සමාධිය තියෙනවා නම් යාට සැප වේදනාවක් කියන්න. සමාධිය එච්චර දිනුවල් නැත්නම් යාට සාමාන්‍ය උපේක්ඛා වේදනාවක් තියෙනවා නේද? ඒකට යා බලනවා මේ ඉරියව්ව හැම ඉරියව්ව තුළ මොකද වෙන්නේ? වේදනාවක් මොකද වෙන්නේ? හටගන් වේදනාවක් යාට තේරෙන්න පටන් ගන්නවා. නිත්‍ය වශයෙන් පවතින්නේ නැහැ. හේතුන් නිසා හටගත්තා නම් ස්පර්ශය නිසා හටගත් මේ වේදනාව ස්පර්ශය නැති වෙද්දී මොකද වෙන්නේ? මේක නැති වෙමින් යනවා. පෙර නොතිබූ එකක්ම හට අරගෙන පෙර නොතිබූ එකක්ම නිරුද්ධ විය නේද? ඒ නිසා මෙතන මේ නිත්‍ය දෙයක් කියලා අල්ලගන්න හම්බෙන්නේ නැහැ. නැත්තම් යාට අහුවෙන්නේ සංඥාව නේද? සංඥාව හඳුනා ගැනීම. යන හඳුනා ගැනීම. යනවා කියන හඳුනා ගැනීම. මොකක් හරි සංඥා නේද? යාට අහුවෙන සංඥාවක් නම් ඒ සංඥාව දිහා යා හොඳට සතියේ පවත්වාගෙන යාට තේරෙනවා ස්පර්ශ නිසා සංඥාව හට ගන්නවා. ස්පර්ශ නැති වෙද්දී සංඥාව ඉතුරු නැතිවම නිරුද්ධ වෙලා. ඉතුරු නැවතම අලුතෙන් හට ගන්න අලුතෙන්ම දෙයක්. හැබැයි මේ තියෙන දෙයක් අපි ඉස්සරහට මේ ගැඹුරින් කතා කරමු. මම සරලව කියන්නම්. එතකොට යාට තේරෙන්න පටන් ගන්නවා නැත්තම් දැනුවත් බව. දැන් කෙනෙකුට පුළුවන් සමහරක් වෙලාවට මේ පංච උපාදානස්කන්ධේ ගුණුම වගේ තේරුම් ගන්න. නාම රූප සහ විඥානය අතර තියෙන මේ ක්‍රියාකාරීත්වය තේරුම් ගන්න පුළුවන් අවස්ථාවක් සමහර කෙලාවට තියෙනවා. ඒක භාවනා කරද්දිම තේරුම් ගන්න ඕනේ. දැන් මම කිව්වට තේරෙන්නේ නැතුව සතිය ඉහළ මට්ටමට දියුණු වෙලා තියෙනවා නම් ප්‍රඥාව ඉහළ මට්ටමට යොමු වෙලා තියෙනවා නම් මෙයාට තේරෙන්න පටන් ගන්නවා මේ විඥාන සහ නාම රූප අතර මේ ඇතුළේ තියෙන ක්‍රියාකාරීත්වය තේරෙන්න පටන් ගන්නවා. ඒකත් හේතු නාම රූපයන් නිසා විඥානය හට ගන්න හැටිත් නාම රූප නිරුද්ධ විඥාන නිරුද්ධ වෙන හැටිත් විඥාන නිසා නාම රූපේ හට ගන්න. නාම විඥාන නිරුද්ධ වෙන නාම රූප නිරුද්ධ වෙන හැටිත් පේන්න පටන් ගන්නවා. එතකොට පංච උපාදානස්කන්ධය දිහා බලන්න පුළුවන්. පංච උපාදානස්කන්ධේ එකක් දිහා බලලා වෙන්න පුළුවන්. නේද? එතකොට මෙන්න මෙතන තමයි නියම විදර්ශනාව වෙනම තියෙන්නේ. එතකොට අන්න එතනින් තමයි අර ආත්ම සංකල්පය ආත්මවාදී සංඥාව
ආත්ම සංඥාව කැඩෙන තැන උත් නේද? දැන් අතනදී අපිට සතිය දිනු වෙලා තිබ්බට සැප තිබ්බට මේක ෂෝක් නේ කියලා අපි ඒ ඉරියව්ව සැහැල්ලුවෙන් පවත්වන එකක් විතරයි වෙන්නේ නේද? හැබැයි යථාර්ථයේ දකිද්දී මොකද වෙන්නේ? මෙතන කිසි හරයක් නැහැ නේද? හරයක් නැහැ. අල්ලගන්න තැනක් නැහැ. ග්‍රහණය කරගන්න තැනක් නැහැ. කියන එක තේරෙන්න පටන් ගන්න එහෙනම් කොතනද? මේ හරියටම මේ ස්පර්ශයත් එක්ක හට ගන්න නාම ධර්මයන් සහ විඥානයත් එක්ක බැඳිලා තියෙන මේ දේවල් වල ස්වභාවය තේරුම් යද්දි තමයි වෙන්නේ. එතකොට සමුදය ධම්මානුපස්සීවා කියලා කියන්නේ අන්න ඒකයි මේ හට ගන්න හැටි යාට පේන්නේ. එතකොට මේ හට ගන්න හැටි පේන්න පටන් ගන්නවා. මේක තව ටිකක් ඕනනම් අපිට මේ ඉස්සරහට මේ හට ගන්න හැටි බලන්න පුළුවන් තණ්හාවත් එක්ක බලන්න. තණ්හාව නිසා තමයි දුක හටගන්නේ. ඒක තේරෙන්න ඕනේ. ඒක ඉතින් ටිකක් ඉස්සරහට යද්දි තමයි. වය ධම්මානුපස්සී කියලා කියන්නේ මේ ඒක නැතිවීම නේද? සමුදය හට ගන්නවා වය කියන්නේ නැතිවීම. එතකොට සමුදය වය කියලා කියන්නේ ඊටාම තීක්ෂණව දියුණු වෙච්ච මොහොත. අන්නේ ඒ වෙලාවට තමයි යාට පේන්නේ හුදෙක් මෙතන මේ හටගත්තොත් හටගන්නේ දුකක්මයි නිරුද්ධුනේ නිරුද්ධුනේ දුකක් කියන දේ ඊටාම් ප්‍රත්‍යක්ෂ වැටහෙන්න පටන් ගන්නවා මේ සමුදය වය කියන එක. මේ හට ගැනීමත් නැතිවීමත් කියන දේ පවා ඉක්මවලා යනවා එතන. ඊළඟට මේ විදිහට භාවනා කරගෙන ඉස්සරහට තව දියුණු වෙද්දී මේ එයාට ඇති වෙනවා මේ අත්ති කායෝතිවා 50 සති පච්චුපටි. කයක් අත්ති කායෝ කයක් ඇත්තේ කියලා දැනගන්න 50 සති පච්චුපට්ඨිතා. කුමක් සඳහා පමණද? මේ යාව දේව ඥානම නුවණ දියුණු කිරීම පිණිස විතරක් මට මේ කයක් තියෙනවා කියන අපි මේ දේ ගන්නේ නැත්තම් මෙතන මම කයක් තියෙනවා කියලා ගත්තොත් මම ඉස්සෙල්ලා මේ ප්‍රකාශ කළා මොකද්ද? මම ග්‍රහණය කරගෙන ඉන්නවා මම කියලා දෙයක් මෙතන ඉන්නේ කියලා නේද? මගේ කය කියලා දෙයක් තියෙනවා. එතකොට මම මගේ කය කියලා දෙයක් තියෙනවා. බාහිර ලෝකෙකුත් එහෙනම් එතන નિરાයාසයෙන් වෙනවා. ඒතර ආත්මවාදී සංකල්පය ආයෙත් එනවා. කයක් නැහැ කියලා කිව්වොත් වැඩේ කරන්න බෑ. නේද? වැඩේ කරන්නත් බෑ. නමුත් අපි මේ හය පවතින බව ගන්නේ කුමක් සඳහාද? ඥානෙ දිනු කරගන්න විතරයි. හැබැයි මේ අර සමුදේ වය කියන අර උදේ වය දකින්න නුවණ දිනු වෙලා ඉස්සරහට යද්දියාට පේනවා. මේ ඔක්කොම හේතුඵල ධමයක් එක්ක ගැට ගැහිලා බැඳිලා තියෙන දෙයක්. ඒකට එයාට මේ හුදෙක් කයක් කියලා එකක් නෙමෙයි මගේ කයක් කියලා එකක් එයාට පේන දෙයක් නෙමෙයි. ඥානෙ දිනු වීම පිණිස විතරයි එයාට තියෙන්නේ. පතිස්සතිමත්යි. එල්බගත් සිහිය ඥානෙ දිනු කරගන්න විතරයි තියෙන්නේ. ඥානෙ දිනු කරගන්න පිණිස. අනිශ්චිතෝච විහෙරති. මේ විදිහට කරන කෙනාගෙන් පද වෙන්නේ ඇසුරු කරන්නේ නැතුව යන. ඇසුරු කරන්නේ නැත්නම් මොකද්ද? දැන් දන්නවනේ තණ්හාවනේ දුක හදන්නේ. නේද? එහෙනම් මෙයා මේ මොකද කරන්නේ? තණ්හාව නිරුද්ධ. අපි තණ්හාව තේරුම් අරගෙන අපි අර උපාදානෙ සම්පූර්ණයෙන් ගලවලා නේද? ඇසුරු කරන්නේ. නචකින්චි ලෝකේ උපාදීය. අන්න එතනදී යාට මේ අල්ල ගන්න තැනක් ග්‍රහණය කරගන්න තැනක් නැහැ. යාට හුදෙක් පේන්නේ මොකද්ද? දුකක්මයි උපදිනුත් උපදුන්නේ දුකක්මයි නිරුද්ධුනුත් නිරුද්ධ වෙන්නේ කියන ඥානෙ උපදිනවා නේද? එතකොට මේ தත්ත්වයේ දියුණු වෙද්දී ඉතින් මේ සම්පූර්ණයෙන්ම ඉහළ මට්ටමන දියුණු වෙනවා කියන අරහත්ත්වය තමයි මෙතන මේ ප්‍රකාශ කරන්නේ. ඉතින් ඊට උඩ මට්ටම් වලදී ඥානෙ යම්කිසි විදිහකට මට්ටම් තියෙනවා. ඉතින් කතා කරන්න පුළුවන්. මේ විදිහට තමයි භික්ෂුව කායානුපස්සනාවේ වාසය කරන්න කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළා. ඉතින් මම හිතන්නේ විදර්ශනාව ගැනත් යම්කිසි පොඩි දැන් තීරුමක් තේරෙන්න ඇති කියලා මට හිතෙනවා. ඉතින් මේ විදර්ශනා කරන තැනට යන්න නම් මුලින්ම මං කිව්වා අර මේ මුලින්ම ටික ඉතින් කරලා ඉන්න. ඉතින් ඒ නිසා දැන් ඔබ අලුතෙන්ම කාලයක් නොකරපු කෙනෙක් නම් අලුතින්ම මේ විදර්ශනා මම දැන් මේ කියපු කරුණු අරගෙන
අලුතින්ම විදර්ශනාවට බහින්න එකපාරටම බහින්න උත්සාහ කරන්න එපා. එයා මුලින්ම පොඩ්ඩක් මම අර කිව්වා අර අවශ්‍ය කරන සතිපට්ඨානෙ වඩන්න ඕනේ පදනම හදා ගන්න. මොකද්ද? අපට අවශ්‍ය පදමට ඕන සමාධිය හදා ගන්න. අවශ්‍ය පදමට සමාධිය හදා ගන්න. ඒක ධානා මට්ටමට දිනු වෙච්ච දෙයක් නොවෙන්න පුළුවන්. නමුත් ඊට පහළ මට්ටමේ දෙයක් වෙන්න පුළුවන්. ඒ ඇති. සෝතාපන්න ඵලය අපිට සාක්ෂාත් කරන්න ඉහළ ධානා මට්ටමටම යන්න ඕනේ. අපි හාමුදුරුවනේ ඔව්. සමාධියයි සිහියයි අතර ඇති වෙනස මොකක්ද? සමාධිය සහ සතිය. සිහිය සතිය ඔව්. සතිය කියලා කියන්නේ මම කිව්වා මේ යාගේ එල්මගත්ත ඥානෙ සතිය කියලා කියන්නේ. හැබැයි සතියේ ප්‍රතිඵලයක් තමයි මොකද්ද? සමාධිය. නේද? දැන් අපි කියමු පළවෙනි ධානයේ සමාධිය කියලා කියන්නේ කුසල් සිතක අපි එකඟ කරනවා. නේද? දැන් අපි කියමුකෝ දැන් ඒ කියන්නේ සමාධිය කියන්නේ සංවරයද? නෑ සමාධිය කියන්නේ කියන්නේ කුසලස්ස චිත්තස්ස ඒකාග්‍රත. කුසල සිතක එකඟ භාවය. නේද? දැන් අපි කියමු මෙහෙම. සතියේ ප්‍රතිඵලයක් තමයි මොකද්ද? සමාධිය කියලා කියන්නේ. හරිද? කියන්නේ නිසල හිතද? සමාධිය කියලා කියන්නේ සමාධිය කියලා කියන්නේ හොඳට බුදුරජාණන් වහන්සේ කියන විදිහට අර්ථ දක්ව ගන්න මම කියන කුසලස්ස චිත්තස්ස ඒකාග්‍රත. කුසල සිතක එකඟ භාවය නේද? කුසල සිතක තියෙන එකඟ භාවය සරලම උත්තරේ නේද? එතකොට අපි සතියෙන් මොකද්ද කරන්නේ? සතියෙන් කරන්නේ සිහිය පිහිටවන. ඔව් සිහිය පිහිටවන. හරි සිහිය පිහිටවද්දි මොකද වෙන්නේ? සිත හිත එකඟ මොකද වෙනවා. වෙන්නේ? එකඟ වෙනවා. අන්න ඒ වැඩිච්ච හිතට කියනවා ප්‍රබල වෙච්ච හිතට කියනවා මොකද්ද? ප්‍රබල වෙච්ච සමාධිය. ප්‍රබල වීම නිසා උපදින දෙයට කියනවා මොකද්ද? සමාධිය. සමාධිය කියලා. ඒතකොට එහෙනම් සමාධිය අපේ හාමුදුරුවනේ සෙන්ටර් එකේද? ඒ කියන්නේ මධ්‍යස්ථ තැන. නෑ මෙහෙමයි. මේ බුදුරජාණන් වහන්සේ මේ ධර්මයන් වෙන් කරන්නේ මේ ධර්මයන් වෙන් කරලා පෙන්වන්න බෑ සමහරවිට. තේරුණාද? මේ අපි මේ ධර්මයන් වෙන් කරලා පෙන්වන්නේ කුමක් සඳහාද? දැනුවත් අපිට මේක වෙන් කරලා ඉගෙන ගත්තේ නැතොත් කරන්න බෑ. නේද? දැන් පංච උපාදානස්කන්ධේ මේ පංච උපාදානස්කන්ධය කියන එක අපි වෙන් කරලා ගන්නේ ඥානය දියුණු කිරීම පිණිස. කරගන්න. නේද? අපිට මේවා මේ වෙන් කරලා තේරුම් ගත්තේ නැතොත් දැන් එක ගොනුවේ දැන් හේතුඵල ධර්ම අපි ගත්තොත් මේ එකකට එකක් හේතු බැඳිලා තියෙනවා නේද? දැන් පටිසම්පාදේ අපි ගමුකෝ. අවිජ්ජා පත්‍ය සංඛාරා සංඛාර පත්‍ය විඥාන විඥාන පත්‍ය නාම රූප නාම රූප පත්‍ය නේද? ඔහොම යනවනේ. එතකොට එහෙනම් අවිද්‍යාවට පස්සේ සංඛාර වෙනවද? සංඛාර වලට පස්සේ විඥාන වෙනවද? දැන් මේක වෙලා අරක වෙනවා. මේක වෙලා අරක වෙනවා. එහෙම නෙමෙයිනේ නේද? එහෙනම් අපි මේ ධර්මයන් මොකද කරන්නේ? ඥානෙ දිනු කර ගැනීම පිණිස බුදුරජාන් වහන්සේ ලස්සනට ගොනු කරලා තියෙනවා. නේද? ඒ නිසා සතියෙන් සමාධිය වෙන් කරන්නත් බෑ. මේ සමාධියෙන් සතිය වෙන් කරන්නත් බෑ. තේරුණාද? එතකොට අරියටගේ මගේ තියෙන්නේ සති සමාධි කියන එක. එතකොට මෙතනට ගලප ගන්න පුළුවන්ද අපේ හාමුදුරුවනේ? ඔව් දැන් සම්මා සතිය කියලා කියන්නේ සතර සතිපට්ඨානය. ඔව්. බුදුරජාණන් වහන්සේ විස්තර කරා. සම්මා සමාධිය කියලා කියන්නේ ප්‍රථම ධානය, දෙවෙනි ධානය, තුන්වෙනි ධානය, හතරවෙනි ධානය. නේද? ඔව්. එතකොට බුදුරජාණන් වහන්සේ මේ සතිය සහ මේ අංග මොකේද දාලා තියෙන්නේ? මොකේද ගොනු කරලා තියෙන්නේ? සීල සමාධි ප්‍රඥා වලින් මොකේද දාලා තියෙන්නේ? මොකේද දාලා තියෙන්නේ? සමාධි කොටස් නේද? එතකොට මේකෙන් පේනවා බුදුරජාණන් වහන්සේ මේ ධර්මයන් වෙන් කරලා තියෙන්නේ අපිට මේක මේ කරගන්න ඕන නිසා නේද? දැන් අපි දැන් කායනුපස්සනාව කයක් කියලා දැන් මෙතනම අපි ඉගෙන ගත්තා නේ. මේ අත්ති කායෝතිවා 50. මේ කයක් තියනවා කියලාම ගන්නෙ උච්ඡේද දෘෂ්ටිය ඇති කරගන්න නෙමෙයි නේද? මේ වැඩේ කරන්නේ. හැබැයි බුදුරජාණන් වහන්සේ අර පෙන්වන්නේ මිනිස්සෙක් ගඟකින් එතර වෙන්න ඕනේ. ගඟකින් එතර වෙන්න ඕනේ මිනිස්සු හදාගන්න ඕනේ මොකද්ද? පාරුවක් හදාගන්න. හැබැයි මේ මිනිස්සු ගඟෙන් එතර වුණාට පස්සේ මොකද කරන්නේ? පාරුව උඩ තියන් යනවාද කියලා අහන බුදුරජාණන් වහන්සේ. භික්ෂුන් වහන්සේලා අහන පින්වත් මහණෙනි මේ මිනිස්සයා මේ පාරුව හිස් මත තියාගෙන යනවාද?
නෑනේ. කවදාවත් පාරුව උස්සගෙන යන්නේ ගඟෙන් එකට ගියාට පස්සේ. එහෙනම් අපි මේ සියලුම දේවල් පාවිච්චි කරන්නේ මේ සියලුම සීල හරි සමාධි හරි ප්‍රඥා කිය හරි ආරෂ්ඨාංග මාර්ගය කියලා හරි මේ අපි මේ සංකත ධර්මයන් අපි මේ පාවිච්චි කරන්නේ සංකත වචන වලින් අපි මේ කතා කරන්නේ කුමක් සඳහා? ගොඩ වෙනකම් මේක ඕනේ. ගොඩ වෙනකම් ඕන නිසා යමු. හැබැයි ගොඩ වුණාට පස්සේ ආ මිනිස්සයා ඔළුවේ තියාගෙන යන්නේ නැහැ. නේද? ඒ නිසා මේ ධර්මයේ පව අපි ධර්මයේ අපි පාවිච්චි කරන්නේ මොකටද? පහුරක් වශයෙන්. පහුරක්. එතකොට අපේ හාමුදුරුවනේ සතර සතිපට්ඨානේ දියුණු කරන සිත. ඒ කියන්නේ සිහිය පිහිටවලා සිත දියුණු කළාට පස්සේ ඒකයි එතනින් ලබන සමාධියයි තමයි අර අරියටගේ මගේ සති සහ සමාධි කියලා අපි ගන්න. එහෙමද? මෙහෙමයි. ඔතන ප්‍රායෝගික මට්ටමින් ගත්තාම මේ ධර්මයන් හරිම අමාරුයි වෙන් කරන්න. එතකොට මේ ඕකටද අපි ඉන්ද්‍රිය ධර්ම කතා කරන්නේ ඒකනේ. සද්ධා, විරිය, සති, සමාධි, ප්‍රඥා කියන මේ ඉන්ද්‍රිය ධර්ම ඕනේ නිවන් දකින්න ඕනේ. හරි. මේ ඔක්කොම එකට අත්‍යල් බැඳගෙනයි ඉන්නේ. ඉතින් අපි මේක නුවණින් තමයි මේක වෙන් කරලා බලන්නේ. ඕකට හොඳම සූත්‍රයක් තියෙනවා මේ බලන්න මේ මහා වේදල්ල සූත්‍රය සහ චූල වේදල්ල සූත්‍රය. ඒ දෙක බැලුවාම මේ බුදුරජාණන් වහන්සේ මේ ධර්මීය ගොනු කිරීම ධාතු වශයෙන් හරි පටිච්චසමුපාද වශයෙන් හරි ආයතන වශයෙන් හරි පංච උපාදානස්කන්ධ වශයෙන් හරි වෙන් කරලා තියෙන්නේ. ඒයි කියන එක අපිට තේරුම් ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒ නිසා මේ බුදුරජාණන් වහන්සේ මේ ලෝකේ නිදහස් වෙන්න ලෝක සම්මුතිය භාවිතා කරන්න ඕනේ නේද? අපි සම්මුතිය භාවිතා කරන්නේ නැතුව මේක ලෝක සම්මුතියෙන් එහාට ලෝකයේ තියෙන වචන භාවිතා කරලා තමයි මේක කරන්නේ. වෙන ක්‍රමයක් නැහැ. වෙන ටූල් එකක් නැහැ අපිට මේක කරන්න නේද? මොකද අපි මඩේ ඉරලා ඉන්න මනුස්සයට එතනම තියෙන දේක් තමයි පාවිච්චි කරන්න ඕනේ නේද? ඉතින් අපිටත් එහෙම පාවිච්චි ගන්න තියෙන්නේ මේ තියෙන දේක් තමයි. හැබැයි මේ දේවල් මේ ධර්මයන් බෙදලා තියෙන බුදුරජාණන් වහන්සේ කුමක් සඳහාද? පහුරක් උපමා කරගෙන නේද? මේ ධර්මයන් තියෙන පහුර හැබැයි අපි දවසක අතහරින්න ඕනේ. මේ ධර්මයේ තියෙන ධම්ම තණ්හාවත් ඒකත් අපි අතහැරලා දාන්න වෙනවා අපිට. ඒකට තියෙනවා මේ ඒ කෙනා තමයි අනාගාමී කෙනාට කරන්නේ ධම්ම රාගය කියන එක තමයි අනාගාමී කෙනාට දුරු කරන්නේ. ධම්ම රාගය කියන්නේ. ඉතින් ඒක ඊටාම ඉහළ මට්ටමේ දේවල් ඒවා. ඉතින් අපි ඉස්සරහට පොඩ ගැන කතා කරමු. එහෙමයි. මම හිතන්නේ ඔව්. අද ඉතින් ගොඩක් කාලෙකින් තියෙනවා මම හිතන්නේ 8:35 දෙන වෙලාව. තව ප්‍රශ්න තියෙනවා නම් අපි ලබන සතියේ කතා කරමු. මට හිතෙනවා මේ පින්වතුන්ට දැන් මේ සති සම්පජාන්නේ පිළිබඳව යම් කිසි ගැඹුරු යම් මට්ටම ගැඹුරු වැටහීමක් ඇති වෙන්නේ නැති කියලා. ඉතින් අපි මේ ඉගෙන ගත්ත කරුණු මම වෙනදා කියනවා වගේම සති සම්පජාන්නේ කොටස දැන් මේ සතියේම සජ්ජායන බුදුන් වදිද්දි සජ්ජායනා කරන්න. එතකොට සතිය ඉවර වෙද්දි මේ පින්වතුන්ට පාලියෙන් කියවද්දිම ඒක අර්ථ ඊටාම ලස්සන තමන්ගේ හිතින් තේරුම් ගන්න අවස්ථාවලදී අපි ඊළඟ සතියේදී ඊළඟ කොටස ඉගෙන ගන්න පුළුවන්. ඉතින් අද දිනේදී මේ ධර්ම ඉගෙනගෙන රැස් කරගත් සියලුම පුණ්‍ය ධර්මයන් අල්පේශාකිය මහේශාකිය සියලුම දේවතාවුන් වහන්සේලාට මේ පින් අනුමෝදන් කරමු. දෙවියෝ මේ පින් අනුමෝදන් වෙත්වා. දෙවියෝ මේ පින් අනුමෝදන් වී දිව්‍ය ආශිර්වාදයෙන් බලයෙන් සැපයෙන් වැඩෙත්වා. දෙවියෝද උතුම් නිවනින් සැනසෙත්වා කියලා සාදු කියලා පින්ගනම. ආකාසට්ටා ච බුම්මට්ටා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු මං පරන්ති. ඒ වගේම මිය පරලෝකීය සියලුම ඥාතීන්ටත් අපි මේ පින් අනුමෝදන් කරමු. අපි නමින් මිය පරලෝකීය සියලුම ඥාතීන් මෞපිය ගුරුවර ඥාති ආදී සංසාරගත ඥාතීන් මේ පින් අනුමෝදන් වී එම ඥාතීන්ද සපවත් වෙත්වා සසර දුකින් අත් මිදේවා කියලා සාදු කියලා පින්වමු. ඉදම්මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදම්මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදම්මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ.
ඒ වගේම රැස් කරගත් සියලුම පුණ්‍ය ධර්මයන් විශේෂයෙන් අපි පින් අනුමෝදන් කරමු. අද දින දැන් ධර්මයේ ශ්‍රවණය කරන ඔබ සමටත් පවුල් වල සියලු දෙනාටත් ඒ කොවිඩ් අනතුරට පත් වෙලා ඉන්න ඒ රෝගයට ලක් වෙලා ඉන්න සියලු දෙනාටත් නිදුක් නිරෝගී චිරජීවනයේ පිණිසත් ඒ වගේම ලෝකවාසී සියලුම සත්‍යයන්ට මේ කොවිඩ් 19 අත් මිදීමේ පිණිසත් තුනුරුවනි අනන්ත ආශිර්වාද දේවතා ආරක්ෂාව රැකවරණය සැලසේවා. සියලු දෙනා නිදුක් වෙත්වා නිරෝගී වෙත්වා සුවපත් වේවා. ධර්ම ශ්‍රවණය කරන ඔබටත් මේ පින් අනුමෝදන් වී නිදුක් නිරෝගී චිරජීවනයේ දීර්ඝායුෂ සැලසේවා. විහාරස්ථානට උපකාර කරන දන්පැන් පූජා කරන ඔබ සමටත් මේ පින් අනුමෝදන් වී කායික මානසික සුවපත් භාවය සැලසේවා. සියලු දෙනාට උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කර ගැනීම පිණිස මේ පින් උපකාරයක් වේවා කියලා සාදු කියලා සාදු සාදු සාදු. හොඳයි ආශිර්වාද කරනවා වන්දනා කරගන්න. අභිවාදන සීනිස්ස නිච්ඡං වද්දා පචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti නාතේ සමිච්ඡතු සුවපත් වේවා නිදුක් වෙත්වා නිරෝගී වෙත්වා. සාදු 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 සීලවන්තං ගුණවන්තං පුඤ්ඤක්කෙත්තං අනුත්තරං දුර්ලභේන මයාලද්දං බුද්ධ පුත්තං නමාමහං. සාදු සාදු. මේ සතියේ සිල් ප්‍රෝග්‍රෑම් එක නෑ කියලා මේ කට්ටියන්ට දැන දෙන්න ඕනේ. මොකද කොවිඩ් නම්බර්ස් නිසා මේ පන්සලට යන්න බෑනේ. ඒක නිසා අපි ඒක කැන්සල් කරා මේ මාසෙට. සියලු දෙනාටම තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. ඔබ වහන්සේට බොහොම පිං. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. බොහොම පින් ස්වාමීන් වහන්සේ. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ.